රාගක්ඛයෝ නිබ්බානං ද්වේෂක්ඛයෝ නිබ්බානං මෝහක්ඛයෝ නිබ්බානං ලෝතුරු අරණ. සම්මා සම්බුදු සරණයි සදහැවතුනි. ලෝතුරු අරණ සදහම් සංවාදයයි අදත් මෙලෙසින් අප ආරම්භ කරන්නේ. නාචින්තයන්තෝ පුරිසෝ විශේෂ මධිගච්ඡති. නොසිතා නොවිමසා කටයුතු කරන මිනිසා කිසි දෙයක් වෙසසා ලබා නොගනී කිසිදු විලසා. වට්ටක ජාතකයේ ඇසුරු කරගෙනයි අප ඒ ධර්ම කරුණ ඔබට විග්‍රහ කරන්නේ. මිනිස් සිතේ තිබෙන විවිධාකාරයේ සිතුවිලි විවිධ විපාක ප්‍රතිඵල ගෙන දෙනවා. එනිසාම අපේ චින්තනය යහපත් වන තරමට අපට කැන්දෙන ප්‍රතිලාභය වඩාත් ඵලදායක සහ යහපත් එකක් වනවාට කිසිම සැකයක් නැහැ. ධර්මයේ ඇසුරේ අද දවසේදීත් අප සූදානම් අපේ ජීවිතයට ඉතා වටිනා ධර්ම කරුණු රසක් සාකච්ඡා කරමින් එහි හරය ඔබේ ජීවිතයට සමීප කරවන්නට. ඔබ දන්නවා මේ ලෝතුරු වරණ සදහම් සංවාදය පටිගත කරනු ලබන්නේ අනුරාධපුර ශුද්ධ භූමියේ සිට බව. අපේ ගෞරවනීය බුද්ධ පුත්‍රයන්න් වහන්සේ සෑම විටම මේ වැඩසටහන තුලින් ධර්මයේ තුල පිහිටා ධර්මයේ පිළිබඳ ඊටාම ගැඹුරු අවබෝධයක් ඔබට අත්කර දීමටයි මේ ධර්ම සාකච්ඡාව තුල බලාපොරොත්තු වන්නේ. උන්වහන්සේ පිළිබඳ අවබෝධයක් ඔබට මේ වන විට පවතිනවා. අප අද දවසේදී සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ව්‍යසනකාරී తত্ত্বය ධර්මානුකූලව විග්‍රහ කර ගැනීමටයි අද දවසේදී අප බලාපොරොත්තු වෙන්නේ. මේ සිදුවීම් තුලින් සමස්ත බෞද්ධයන්ට විශේෂයෙන්ම බලපාන කාරණා අප සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. එනිසාම අද ඊටාම ගෞරවයෙන් යුක්තව බුද්ධ පුත්‍රයන්න් වහන්සේට මේ වැඩසටහන සඳහා මූලික ප්‍රවේශය සලසා ගන්නා හැටියට අපි ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා. අවසරයි බුද්ධ පුත්‍රයන්න් වහන්සේ. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාධු සාධු සාධු. මේ උත්තරීතර ධර්මද්වීපේ පුණ්‍යද්වීපේ වැඩ සිටින්නා වූ සියලුම ආර්ය මහා සංඝ රත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධි සම්පන්න පින්වතුනි, දරු දැරියනි, අදත් අපි සූදානම් වෙලා ඉන්නේ ලෝතුරු වරණින් ඔබේ ජීවිතයට ලෝතුරු සුවය උදා කරලා දීමට. තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ තුන් ලෝක සත්‍යය කෙරෙහි මහා පතල කරුණාවෙන් ලෝකයට දේශනා කළේ ඒ උත්තරීතර නිර්වාණ මාර්ගය. මේ අනවරත සංසාරය තුල සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකෙ පහළ වෙන්නේ අපරිමේය කාලයකට පසුව. එතකොට ඒ උත්තරීතර බුදුරජාණන් වහන්සේගේ උපත පහළවීම සියලු ලෝ සතුන්ට මංගල්‍යයක්. අපේ උතුම් මංගල්‍යය පහුගිය දවසක සැමරුවා වෙසක් මංගල්‍යය හැටියට. ඒ අති උත්තරීතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපගේ පරම ශාස්ත්‍රවරයන්න් වහන්සේ අප සියලු දෙනා කෙරෙහි මහා කරුණාවෙන් යුක්තව දේශනා කළා වූ ඒ උත්තරීතර නිර්වාණ මාර්ගය උදා කර ගැනීමට අප කෙසේ කටයුතු කළ යුතුද, කෙබඳු අවබෝධයක් අප තුළ ජනිත කරගත යුතුද කියන කාරණාව පිළිබඳව ඔබ විශේෂයෙන්ම අවධානය යොමු කරමින් මේ වැඩසටහනට කන් දෙන්න අපි උත්සාහ දරනවා. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍රයන් හැටියට ඔබට ඒ උතුම් ලෞතුරු සුවය උදා කර ගැනීමේ මාර්ගය විග්‍රහ කරලා දෙන්න. තං සුනාත සාධුකං මනසිකරෝත. හොඳින් අහන්න, හොඳින් අහපු දේ මෙනෙහි කරන්න.
එතකොට ඔබට පුළුවන්කම ලැබෙනවා මේ පරම ශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට. එහෙමයි බුද්ධ පුත්‍රයන්න් වහන්සේ අප పూర్විකාවේදී සිහිපත් කළා අද දවසේදී ප්‍රස්තුත කරගත්ත කාරණාව කුමක්ද කියා. එනිසාම ධර්මයේ ඇසුරේ මේ කාරණාව පිළිබඳ අපි ගැඹුරින් විග්‍රහ කර ගැනීම වටිනවා කියලා අප කල්පනා කළා. එනිසාමයි අපි අද දවසේදී මේ ඛේදජනක ඉරණම හා සැබැඳුණු කාරණා වගේම බෞද්ධයන්ට මේ හරහා ලබාගත හැකි පණිවිඩය කුමක්ද යන්න පිළිබඳව ධර්මානුකූල විග්‍රහයක දෙන්නට බලාපොරොත්තු වෙන්නේ. බුද්ධ පුත්‍රයන්න් වහන්සේ මේ தત્ත්වය පිළිබඳව අප ධර්මානුකූලව කොහොමද පැහැදිලි කරගන්නේ? අවසරයි. බොහොම අවාසනාවන්ත ඉරණමකට තමයි මේ ලක් ජනතාව පහුගිය සමයේ මුහුණ දුන්නේ. ඉන්දික ලෝකේ යුද්ධ කියන දේවල් හැමදාමත් තිබුණා. ලෝක ඉතිහාසය පරීක්ෂා කරාම මේ මිහිතලයේ මේ සත්ත්ව වර්ගයා බිහි වෙන්න ගත්ත දවස් ඉඳලම යුද්ධ පැවතිලා තියෙනවා. මිනිස්සු විතරක් නෙවෙයි දෙවියන් අතර පවා යුද්ධ තිබිලා තියෙනවා. සූරාසුර යුද්ධය ගැන ධර්මයේ සඳහන් වෙනවා. දෙවියොත් මිනිස්සුයොත් තිරිසන් සතුන් ඇතුළු මේ සතර අපායේ බොහෝ සත්වයොත් යුද්ධවාදීනෝ. සතුන් අතර යුද්ධය තියෙනවා. හැබැයි ඉන්දික ඔබ කවදාවත් අහලා තියෙනවද? තථාගත ලෞතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ආර්ය උත්තමයෝ යුද්ධ වැදුණා කියලා. කොහෙවත් සඳහන් වෙන්නේ නැහැ. එහෙමනම් මේ සත්ව කියන ගතිය තියෙනකන් මේ යුද්ධ නවත්තන්න බෑ. සත්ව කියලා කියන්නේ මේ පංචස්කන්ධයට තියෙන ඇල්ම. තෘෂ්ණාවෙන් මේ පංචස්කන්ධයන් උපාදාන කරගෙන ඉන්න තත්වයට තමයි සත්ව කියන්නේ. තථාගතයන් වහන්සේ සත්ත්ව කියලා සූත්‍රයක ඒ කාරණාව පෙන්වලා දීලා තිබෙනවා. පංචස්කන්ධයන්ට තියෙන ඇල්ම තමයි මේ තෘෂ්ණාව තමයි සත්ව කියලා හඳුන්වන්නේ. එහෙමනම් ඉන්දික මේ තෘෂ්ණාව පවතින්නේ කුමකටද? මේ පංචකාම සම්පත්තිය පිළිබඳව. මේ සියලු ලෝසතුන් යුදවදින්නේ මේ තමාගේ ආස්වාදය රැකගන්න. එහෙමනම් මේ ආස්වාදය උදෙසා ඇති කරගත්තා වූ යුද්ධ තමයි ලෝකේ පුරාම දකින්න ලැබෙන්නේ. ඒවට එක එක නම් දාගන්න පුළුවන් කැමති කෙනෙක්ට කැමති විදිහකට. හැබැයි ඇතුලේ තියෙන එකම දෙයක්. සතුන්ගේ ගැටුම. ඔබ දැකලා ඇති මේ වනාන්තරවල සතුන් සටන් වදිනවා. එකිනෙකා නසා ගන්නවා, මරා ගන්නවා. ඔබ දැකලා ඇති වුණ තරම්. මිනිස්සුත් මේ විදිහට යුද්ධ කරන්න ගත්තාම, සටන් කරන්න ගත්තාම ඔවුන් තුලත් මතුවෙන්නේ අන්නර සත්ව ගතියම තමයි. යුද්ධයකදී ඥාණයෙන් පළක් නැහැ. ඥානය පසෙකට විසි කරලා දාලා තමයි ආයුධයක් අතට ගන්න. අවියක් ආයුධයක් අතට ගන්න තැන තියෙන ව්‍යාපාදේ. තව කෙනෙක් නැසීමේ චේතනාව. කිසිදු දවසක තථාගතයන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයේ තුල ඉන්දක මේ ව්‍යාපාදය අනුමත වෙන්නේ නැහැ. හැකි ඉක්මනින් අප්‍රමාදීව චිත්තසංතානින් දුරු කරගත යුතු ක්ලේශයක් අකුසලයක් තමයි මේ ව්‍යාපාදේ. එහෙම නැතිනම් අනිකා නැසේවා කියන මෙන්න මේ වෛරී චේතනාව. එහෙනම් ලෝක යුද්ධයක් ඇති වෙන්න නම් මෙන්න මේ ව්‍යාපාදයේ මිනිසයන්ගේ සිත් තුළ ජනිත වෙන්න ඕන. පහුගිය කාලේ අපට ලංකාවේ දකින්න ලැබුණේ එකිනෙකා කෙරෙහි වෛරයෙන්, ව්‍යාපාදයෙන් අවි ඔසවාගත්ත, අවි දරාගත්ත යම් අන්තවාදී මිනිසයන් කොට්ටාශයකගේ අධම ක්‍රියාකලාපයක්. ඒ ඔවුන්ගේ වෛරී චේතනාව නිසාම, ඒ යුදවාදී කටයුතු නිසාම මේ රටේ බොහෝ අහිංසක මිනිසයෝ විශාල ප්‍රමාණයක් දුකටපත් වුණා. මිනිසෙට මේ සසර සාගරය තුල, මේ අනවරත සසර චක්‍රය තුල දුක් වේදනා, කම්කටොළු වලට මුහුණ දෙන්නට සිද්ධ වෙන්නේ කර්ම විපාක ශක්තිය නිසා. ඒ සත්‍යෝ පෙර සසරේ කරගත්තා වූ අකුසල් වල විපාක තමයි මේ තමන්ගේ ජීවිතේ දුක් වේදනා විදියට පැමිණෙන්නේ. කුසල් වගේම අකුසල් කියන මේ දෙකම සසර පුරා සිද්ධ කරගෙන තියෙන සත්‍යෝ. හැබැයි ඉන්දික මේ වර්තමාන මොහොත තුලදී, වර්තමාන ජීවිතය තුලදී මෙන්න මේ කුසල් හෝ අකුසල් කෙනෙක්ගේ ජීවිතයට විපාක දෙන්න පටන් ගන්නෙ එයා වර්තමාන මොහොතේ කටයුතු කරන හිතන පතන විදිහ අනුවයි. මෙන්න මේ කාරණාව ධර්මයේ පෙන්වලා දෙනවා. සමානන්තර අනන්තර කියන පටිච්ච සමුප්පාද
ප්‍රත්‍ය තුලින්. වර්තමාන මොහොතේ ඔබ කොයි ආකාරයෙන්ද හිතන්නේ කියන්නේ කරන්නේ ඊට අනුකූලවයි ඔබට විපාක දෙන කර්ම විපාකවල ස්වභාවය තීරණය වෙන්නේ. ඊට අනුකූලවයි. එහෙමනම් පින්වතුනි මේ විදිහට මේ මිනිස්යන්ට දුක් විපත් වලට දුක් වේදනා දුක් දෝමනසයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ ඇයි? වර්තමාන චර්යාව තුළ වර්තමාන ජීවිතය තුළ කුමන හෝ වරදක් තිබෙන නිසායි. අද දවසේදී අපට රට පුරාම අහන්න ලැබෙනවා බෞද්ධකම බුදුදහම ඉස්මතු වෙන අදහස්. මේ රට හිම බෞද්ධ රටක් හැටියට අපි හැඳින්නුවත් මිනිස්සු ඇත්තටම ධර්මයේ තුල කටයුතු කරනවාද කියන ප්‍රශ්නයත් අපි මේ ශාස්ත්‍රවාදී උදරු තුලදීම දැක්කා. තථාගතයන් වහන්සේගේ ඒ අසමසම අවබෝධයෙන් යුක්තව දේශනා කරපු ඒ ශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මය අහලා අවබෝධයටපත් මිනිසුන් ඉන්න රටක්ද කියන ප්‍රශ්නයත් අපට පැන නැගුණා. ඒ තරමට මිනිස්සු අවබෝධයෙන් තොරව කටයුතු කරන ආකාරය දකින්න ලැබුණා. වර්තමාන සමාජයේ මේ ආකාරයේ ත්‍රස්තවාදී උදුරු ඇතුළු මිනිසයන්ට දුක් විපත් ගෙන දෙන්නා වූ මේ වගේ සිදුවීම් සිද්ධ වෙනින් දෙක වර්තමාන මොහොතේ මේ රටේ ජීවත් වෙන මිනිසයන්ගේම තියෙන වැරදි නිසා. එයට බෞද්ධ ක්‍රිස්තියානි මුස්ලිම් කියලා ලේබල් ගහන්න අවශ්‍ය නැහැ. කුමන මිනිසෙක් වුණත් හැසිරෙන්නේ අධර්මයේ තුල නම් අකුසලයේ තුල නම් පාපයේ තුල නම් ඉන්දික සැප විපාක බලාපොරොත්තු වෙන්න පුළුවන් අපට. දිනපතාම ඔබට අහන්න ලැබෙන්නේ මේ රටේ සතුට දනවන ප්‍රවෘත්තිද දුක කනගාටු ඇති කරන ප්‍රවෘත්තිද ඉන්දික. රට පුරාම අපට අහන්න ලැබෙන්නේ දකින්න ලැබෙන්නේ මිනිස්සු අධර්මයේ හැසිරෙන ආකාරය. අකුසලයේ නිරත වෙන ආකාරය. පාපයට නැඹුරු වෙච්ච ආකාරය. මහා ඉහළින් වර්ණනා කරන්නේ අකුසලය, පාපය. වැඩි දුර යන්න අවශ්‍ය නැහැ මේ රටේ තත්ත්වය තේරුම් ගන්න. එක දවසක් ওই රූපවාහිනියට ගුවන් විදුලියට ඇස් යොමු කරාම කන් යොමු කළාම ඇති. ඒ දේවල් වල සිද්ධ වෙන දේවල් දිහා බැලුවාමත් ඒ දේවල් වලින් රටට වාර්තා කරන දේවල් දිහා බැලුවාමත් ඔබට පෙනෙයි මේ රටේ මිනිස්යන්ගේ චින්තනයේ කොතනද පිහිටලා තියෙන්නේ. ධර්මයට ගරු කරන පිරිසක් ඇත්තටම මේ රටේ ඉන්නවද? මිනිස්සු ධර්මයේ තුල හැසිරෙන බවක් ඉන්දික වර්තමානයේ අපිට දකින්නට ලැබෙන්නේ නැහැ. මේ ත්‍රස්තවාදී අනතුර තුලදී බොහෝ දෙනා උත්සාහ කළේ සාමකාමී පිළිවෙතක් අනුගමනය කරන්නද නැත්නම් වෛරී පිළිවෙතක් අනුගමනය කරන්නද? ලෝකේ තියෙනවා ඉන්දික මේ යුද්ධයට පදනම් වන යම් වෛරී සංකල්ප. ඇහැට ඇහැක්, කනට කනක්, අතට අතක්, පායට පයක්, ජීවිතයට ජීවිතයක්, ප්‍රාණයට ප්‍රාණයක්, ලයට ලයක් යනාදී වශයෙන් එකට එක පරිගැනීමේ ඒ වෛරී අදහස් සංකල්ප තමයි ලෝකේ පුරාම ව්‍යාප්ත වෙලා තියෙන්නේ. ඒවා තමයි මේ යුද්ධ වලට හේතු වෙන්නේ. බෞද්ධයෙක් ඉන්නත් ඕනේ එතනද? බෞද්ධයෙක් ඉන්නේ එතන නම් ඒ බෞද්ධයාගේ වෙනස මොකක්ද අන්‍යාගමිකයොත් එක්ක සංසන්දනය කරලා බලන්න. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයට කන් දෙන කෙනාටයි ඒ ශ්‍රේෂ්ඨ ධර්මයේ පිළිපදින කෙනාටයි අනුගමනය කරන කෙනාටයි බෞද්ධයා කියන්නේ. ඒ අසම සම වූ අපරිමෙය්‍ය වූ අවබෝධයෙන් ලෝකයට දේශනා කළා වූ ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මය පිළිපදින කෙනාටයි ඉන්දික බෞද්ධයෙක් කියන්නේ. ඒ බෞද්ධයාගේ චිත්තසංතානිය තුලක් තියෙන්න ඕන වෛරයද, තරහවද, ක්‍රෝධයද? අක්කෝ දේන ජිනේ කෝදං අසාධුං සාදුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේ නාලික වාදිනං. තථාගතයන් වහන්සේ මොකද්ද දේශනා කළේ? ක්‍රෝධ ඇති පුද්ගලයාව ක්‍රෝධ නොකිරීමෙන් ජයගත හැකි බව. නපුරු ගුණ ඇති මිනිසයාව යහපත් වූ කාරුණික ගුණයෙන් ජයගත හැකි බව. තද මසුරාව දානෙන් පරිත්‍යාගයෙන් ජයගත හැකි බව. අසත්‍යවාදියා බොරු පවසන්නාව සත්‍යවාදී වචනයෙන් ජයගත හැකි බව. අන්න ඉන්දික බෞද්ධ චින්තනය. අන්න එතනයි ධර්මයේ තියෙන්නේ. අක්කොච්චීමං අවදීමං අජිනීමං අහාසීමේ යේචතං උපනයිහන්ති වේරං තේසං න සම්මති. අක්කොච්චීමං අවදීමං අජිනීමං අහාසීමේ යේචතං නූපනයිහන්ති වේරං තේසුපසම්මති. අසවලා මට බැන්නේය, ගැසුවේය, මා පැරද්දුවේය, මා සතුදේ පැහැරගත්තේය. යම් කෙනෙක් ඒ ආකාරයෙන් සිතමින් ක්‍රෝධයෙන් ඔහුට
වෛර කරයි නම් ඔවුන්ගේ වෛරය නොම සංසිඳෙන්නේය. අසවලා මට බැන්නේය, ගැසුවේය, මාස තුදේ පැහැරගත්තේය යනාදී වශයෙන් යමෙක් ඔවුන්ට වෛර නොකරන්නේ නම් ඔවුන්ගේ වෛරය සංසිඳෙන්නේය. නහි වේරේන වේරාණී සම්මන්තිද කුදාචනං අවේරේනේච සම්මන්ති ඒස ධම්මෝ සනන්තනෝ පරේචන විජානන්ති මයමෙත්ත යමමසේ යේච තත්ත විජානන්ති තතෝ සම්මන්ති මේදගා. මොකද තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ? මේ ලෝකෙහි කිසි කලෙකත් වෛර කිරීමෙන් වෛර සංසිඳීමක් නැත. වෛර නොකිරීමෙන් වෛරය සංසිඳේ. මෙය පෞරාණික සනාතන ධර්මයකි. නුවණ නැති අඥානයෝ අපි මරණයට පැමිණෙන්නේමුයි නොදනිති. ඒ බව යමෙක් දන්නේ නම් ඒ හේතු කොටගෙනම කලහය සංසිඳෙති. මේ ප්‍රශ්න වලට විසඳුම තථාගතයන් වහන්සේ දේශනා කරලානේ තියෙන්නේ. දැන් අපි බෞද්ධයෝද? අපට තියෙන ඊටම අල්ප ඥානයක් නේ. අප වෙනුවෙන් ඉන්නවනේ අසම සම ශාස්ත්‍රවරයෙක්, තථාගත ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමින් අසහාය ශාස්ත්‍රවරයෙක්, අසම සම ප්‍රඥාවන්තයෙක්. උන්වහන්සේ සියලු ප්‍රශ්න වලට විසඳුම් ලබා දීලානේ තියෙන්නේ ඉන්දික. එහෙනම් ඒ ප්‍රශ්න වලට පිළිතුරු උන්වහන්සේ ලබා දීලා තියෙද්දි, කලහය සංසිඳවන ආකාරය දේශනා කරලා තියෙද්දි, වෛරය සංසිඳවන ආකාරය දේශනා කරලා තියෙද්දි, කවුරු හරි ඉන්දික ගිහි හෝ වේවා, පැවිදි හෝ වේවා, වැසියෙක් හෝ වේවා, පාලකෙක් හෝ වේවා කියනවා නම් මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් යුද්ධයකින්මයි, මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් අලහයකින්මයි, ගැටුමකින්මයි, ඇහැට ඇහැකින්මයි, ලේට ලේකින්මයි, ප්‍රාණයට ප්‍රාණයකින්මයි කියලා ඉන්දික මතක තියාගන්න ඉන්දික ඒ පුද්ගලයාට තථාගතයන් වහන්සේගේවත් උන්වහන්සේගේ අතිශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මයේවත් සෙවණැල්ලවත් වැටිලා නැහැ ඉන්දික. යම් බෞද්ධයෙක් මේ රටේ කියා සිටිනවා නම් මේ ප්‍රශ්නේදී අපි මේ ව්‍යසනය ඇති කරපු මිනිසයන්ට වෛර කරමින් ඔවුන් නසන්න ඕන, ඔවුන් සුන්නත් දූලි කරන්න ඕන, උන්න මිහි පිටින් අතු ගන්න ඕන කියලා ඉන්දිකයේ පුද්ගලයාට තථාගතයන් වහන්සේගේවත් ඒ උන්වහන්සේ ලෝකයට දේශනා කළා වූ මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයේවත් සුළඟවත් ඇදිලා නැහැ ඉන්දික. ඒ නිසා තථාගතයන් වහන්සේගේ සද්ධර්මයේ අසන ඒ ධර්මයේ පිළිපදින බෞද්ධයෝ නෙවෙයි බහුතරයක් මේ ප්‍රශ්නේදී මුල් තැන අරගෙන කටයුතු කරේ බව පෙනුණා අපට. නමුත් ඔවුන් නියෝජනය කරේ බෞද්ධ කියන මේ නාමය. එතන ඉන්දික ගැටලුව තිබෙන්නේ. අනන්ත විශ්ව ධාතුවේ පහළවන අපරිමෙය්‍ය අවිහිංසාවාදී අති උත්තරීතර මහා උතුමෙක්ටයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ කියන්නේ. උන්වහන්සේ මේ විශ්ව ධාතුවේ සිටින කුරා කූඹියෙක්ගේවත් විනාශයක් ප්‍රාර්ථනා කරන්නේ නැහැ ඉන්දික. මේ ලෝකේ සත්වයෝ මිනිස්යෝ සටන් වදින්නේ අනවබෝධය නිසාමයි. ඔවුන්ගේ අනවබෝධය නිසාම ඔවුන් න්‍යාකාරයෙන් ගැටෙද්දී අවබෝධයේ සහිත බෞද්ධයාත් ගැටෙන්නේ විදිහටම නම් ඉන්දික ඒ අන්‍යාගමික හෝ ඒ අන්‍ය ජාතිකයා තුල පවතින ඒ අනවබෝධයයි අර බෞද්ධයයි කියා ගන්නා පුද්ගලයා තුල තියෙන අවබෝධයයි අතර වෙනස කුමක්ද? බෞද්ධයා කියන්නේ චින්තනයෙන් උසස් කෙනෙක්, හැදියාවෙන් ගුණයෙන් උසස් කෙනෙක්. බෞද්ධයා කියන්නේ Tamanට වෛර කරන කෙනාට මෛත්‍රී කරන කෙනෙක්ට. පහුගිය කාලේ අපට දකින්නට ලැබුණා මේ රටේ මහත් ඉහළින් වෙසක් සමරනවා. මං හිතන්නේ ගෙවිච්ච දශක ගණනාව තුල මේ වතාවේ වෙන්න ඇති මේ බෞද්ධයෝ යහපත් විදිහට කාටවත් කරදරයක් නැති ආකාරයෙන් වෙසක් සමරන්න ඇත්තේ. පහුගිය වසරවල වෙසක් සමරනවා කියලා කලේ තථාගතයන් වහන්සේටත් මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයටත් සම්බුද්ධ ශාසනයටත් නිගරු කරපු එක. මේ වතාවේ තමයි මේ ත්‍රස්තවාදී උවදුර නිසා හරි ගෙදරට වෙලා බෞද්ධයෝ කාටවත් කරදරයක් නැති ආකාරයෙන් මේ ආමිස පූජාවවත් කළේ. ප්‍රතිපත්ති පූජාව කොහොම වුණා? අපි බෞද්ධකම පෙන්වන්න උත්සාහ කරන්නේ වෙසක් දවසට කොඩියක් කෙල්ලලා පහනක් පත්තු කරලා වෙසක් කූඩුවක් දාලා තොරණක් ගහලා දාන්සලක් දීලා නම් ඒ බෞද්ධකම එදාරයින්ම අවසන් වෙනවා. එහෙම බෞද්ධකමකින් Tamanට ඇති වැඩකුත් නැහැ, රටට ජාතියට ආගමට ඇති වැඩකුත් නැහැ ඉන්දික. බෞද්ධයා කියන්නේ ඔහොම සෝබණයෙන් ලෝකයා රවට්ටන කෙනෙක්ට නෙවෙයි. බෞද්ධයා කියන්නේ චින්තනයෙන්
නිවීමටපත් වෙච්ච කෙනෙක්ට. රාග දේශ මොහ සමනය වෙන කෙනෙක්ට. බෞද්ධයා කියන්නේ මේ සසර පිළිබඳ යථාර්ථය අවබෝධ කරගත්ත කෙනාට. එහෙනම් මෙන්න මේ ත්‍රස්තවාදී උදුරත් එක්ක මේ රටේ ඉන්න බෞද්ධයන්ට තේරුම් ගන්න අවශ්‍ය කාරණා විශාල ප්‍රමාණයක් මතුවලා ආවා. හැබෑවටම බෞද්ධයෙක් වෙන්නේ කොහොමද? ඔබ ඇත්තටම හදවතින්ම බෞද්ධයෙක්ද කියන කාරණාව ඔබේම හදවතින් ප්‍රශ්න කරලා බලන්න ඕන. ඔබ මේ ප්‍රශ්නේදී හැසිරුණේ කෙසේද? සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුනෝ අත්තානං උපමා කත්තාන හනියන ඝාතේ. සියලු සත්වයෝ දඬුවමට බියයි. සියලු සත්වයෝ මරණයට බියයි. තමා උපමාවටගෙන අන් සියලු සතුන්ට හිංසා පීඩා කිරීමෙන් වළකින්න අන්න බුද්ධ වචන. ඔබට වෛර කරන කෙනාට මෛත්‍රී කරන්න පුළුවන් ආකාරයේ සංයමයක්, ශික්ෂණයක්, හැදියාවක්, අවබෝධයක් ඔබ තුල ජනිත වෙලාද කියලා ඔබ බලන්න ඕන. එහෙම නොවෙන්නට ඉන්දික උප්පැන්න සහතිකයේ බෞද්ධ කියන නාමයේ තිබුණු පමණින් කොහොමද බෞද්ධයෙක් වෙන්නේ? මේ ප්‍රශ්නේදී අපිට දකින්නට ලැබුණා ගිහි පැවිදි මේ දෙපාර්ශවයේම යම් යම් ක්‍රියාකාරකම්. සමහර ගිහියෝ වගේම සමහර භික්ෂුන් වහන්සේලාත් යම් යම් කලහකාරී අන්දමින් හැසිරෙන ආකාරය අපිට දකින්නට ලැබුණා ඉන්දික. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න නුවණින් මේ අති පරම ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයට කන් දෙන පිරිසටයි බෞද්ධයෝ කියන්නේ ඉන්දික. මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයට ඉස්ලාම් ජාතිකයෝ කන් දෙන්නේ නැහැ. හින්දු ආගමිකයෝ කන් දෙන්නේ නැහැ. ක්‍රිස්තියානි ආගමිකයෝ කන් දෙන්නේ නැහැ. ලෝකේ අනිකුත් ආගම් පිළිපදින අය කන් දෙන්නේ නැහැ ඉන්දික. ඒ අයට ඒ අයගේ ශාස්ත්‍රවරු ඉන්නවා. ඒ අයට ඒ අයගේ ආගමික දර්ශන తీරවා ඉන්දික. එහෙනම් මේ ශ්‍රේෂ්ඨ වූ ධර්මයට කන් දෙන්නේ ඉන්නේ බෞද්ධ කියන පිරිස. එහෙනම් මේ බෞද්ධ කියන පිරිසත් බුද්ධ වචන අතිධාවනය කරනවා නම්, බුද්ධ වචන ඉක්මවා යනවා නම්, තථාගතයන් වහන්සේ දේශනා කරලා තියෙනවා තමයි වෛරයෙන් වෛරය සංසිඳෙන්නේ නැහැ. වෛරය මෛත්‍රියෙන් සංසිඳෙන්නේ කියලා. ඒ වුණාට අපි මේ ප්‍රශ්නේදී මෙහෙම කටයුතු කරනවා කියලා කියනවා නම් ඉන්දික යමෙක් ඔබම කල්පනා කරලා බලන්න ඔහුගේ බෞද්ධකම මොකද්ද කියලා. ඔහු බෞද්ධයෙක්ද? මේ ශ්‍රේෂ්ඨ ධර්මයට කන් දෙන්නට ඉන්නේ බෞද්ධ පිරිස නම් ඒ පිරිසත් මේ ධර්මයට කන් දෙන්නේ නැත්නම් ඉන්දික කවුද මේ ධර්මයට කන් දෙන්නේ? නමුත් අපි ලේබල් ගහගෙන කටයුතු කරන්නේ මොකද්ද? සම්බුද්ධ ශාසනය රකින්නවා, සම්බුද්ධ ශාසනයට පණ දෙනවා. සම්බුද්ධ ශාසනයට පණ දෙන්න ජීවිතය දෙන්න ඉස්සෙල්ලා පැයක් කන් දෙන්න බැරිද? මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් පණ දෙන්න ජීවිතය දෙන්න ඔය උත්සාහ කරන පිරිසට අපි භික්ෂුන් හැටියට යෝජනා කරනවා ඔබ එච්චර ලොකු දේවල් කරන්න එපා. ඔබ පැය දෙකක් මේ ධර්මයට කන් දෙන්න. ඔබට ජීවිතය පූජා කරන්න තරම් වීරියක් තියෙනවා නම් ඇයි ඔබට නැත්තේ පැයක් දෙකක් ධර්මයට කන් දෙන්න වීරියක්? බුදු සසුන රැකෙන්නේ කොහොමද? තථාගත ලෞතුරු ශ්‍රී සද්ධර්මයට කන් නොදෙන පිරිසක් තුලින්. මේ සම්බුද්ධ ශාසනය රැකෙන්නේ මේ ධර්මයේ තුලින්මයි. මේ සම්බුද්ධ ශාසනය රැකෙන්නේ මේ සම්බුද්ධ ශාසනය තුලින්මයි. එහෙම නැතුව කඩුපුළු කිනිසි වස විස දැල්ලුගුල් අවියාවුද අතට ගත්ත පිරිස අතින් මේ අතිශ්‍රේෂ්ඨ වූ සම්බුද්ධ ශාසනය රැකෙන්නේ නැහැ ඉන්දික වෙනසෙනවා මිසක්. තථාගත සම්බුද්ධ ශාසනය රැකෙන්නේ ධර්මය තුලින්. ධම්මෝ හවේ රක්කති ධම්මචාරී චත්තම් මහත්තං යතවස්ස කාලේ. ලෝකේටම වැස්සත් කුඩයක් අතේ ඉහළගෙන ඉන්න පුද්ගලයාට වහින්නේ නැහැ. ඒ වගේම ලෝකේටම මේ දුක නැමැති වැස්ස ඇද වැටුණත් ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයේ නැමැති ඡත්‍රය ඉහළගෙන ඉන්න පුද්ගලයාට ඒ දුක වැස්සෙන් හානියක් වෙන්නේ නැහැ. හොය දුක වැස්සට තෙමෙන්නේ නැහැ. තථාගත බුද්ධ භාෂිතයට අනුකූලව අපට පේනවා ධර්මයේ රැකෙන්නේ ධර්මයේ තුලින් බව. ධර්මයේ රැකෙන්නේ අධර්මයේ තුලින් නෙවෙයි. ඔබට ඇත්තටම මේ රටේ සම්බුද්ධ ශාසනය රකින්නට උවමනාවක් තිබෙනවා නම් ඔබට ඇත්තටම අපගේ තිලෝගුරු අමාමෑණී ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ තුන් ලෝක සත්‍යය වෙනුවෙන් මහා කරුණාවෙන් දේශනා කළා වූ මේ අතිශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මය රකින්නට උවමනාවක් තියෙනවා නම් ඉන්දික ඇත්තටම ඔබ කළ යුත්තේ මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයට කන් දීලා ඔබේ අවබෝධය වර්ධනය කර ගැනීම. ඔබ තුල ධර්ම අවබෝධය ඇති කර ගැනීම. ඒ ධර්මයට අනුගත ධම්මානුධම්ම ප්‍රතිපatti සහිත ජීවිතයකට හුරු වීම. එසේ නොවන තාක්කල් ඔබ සම්බුද්ධ ශාසනය රකින්නවා කියන එක ඔබවත් රවට්ට ගනිමින් ලෝකයක් රවට්ටන්න දරන වෑයමක් විතරයි.
ඒ ඔබේම සිතේ පවතිනා වූ මායාවක්, වංචාවක්. ඔබ ඔබේම සිතට ග්‍රහණය වෙලා ඔබේම සිතේ වංචාවකට අහු වෙලා ඔබම ඔබේ නුවණින් විමසා බලන් ඔබේ හදවතින්ම තථාගත ශ්‍රී සම්බුද්ධ ශාසනය රැකෙන්නේ අධර්මය තුලින්ද ධර්මය තුලින්ද කියලා. එහෙනම් මේ රටේ ගිහි වේවා පැවිදි වේවා කවුරුන් හෝ මේ සම්බුද්ධ ශාසනය රකින්නට අධර්මවාදී පිළිවෙතක් අතට ගන්නවා නම් ඒ කාන්තෙන්ම ඔහු මේ බුදු සසුන රකින්න නෙමෙයි හදන්නේ වනසණ්ඩයි. ඒට ගිහි පැවිදි ભેදයක් නැහැ. ඔබ බෞද්ධයෙක් නම් ඔබ මුලින්ම කළ යුත්තේ තථාගත ශ්‍රී සම්බුද්ධ භාෂිතයට මේ අති පරම ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයට කන් දෙන එකයි. මේ ධර්මයේ ඔබට සදාතනික සැපේ මාවත විවර කරලා දෙන ශ්‍රී සද්ධර්මය. පහුගිය කාලේ අපට බොහෝ අහන්න ලැබුණා මේ ත්‍රස්තවාදී උදුරත් එක්ක බොහෝ දෙනාගේ වීරිය වැඩිලා රට ජාතිය ශාසනය රකින්න සිද්ධ කරන කතා. ඒවට දරන උත්සාහයන් අත්තාහි අත්තනෝ නාතෝ කොහෙනාතෝ පරෝසියා තමාට තමා පමණයි පිහිට. තථාගතයන් වහන්සේ පෙන්වන්නේ රට ජාතිය ශාසනය රකින්න නෙවෙයි මේ ලැබුණු අති උත්තරීතර මනුෂ්‍ය භවය රැකගන්න. මේ අති උත්තරීතර පරම දුර්ලභ සම්බුද්ධ ශාසනයෙන් ප්‍රතිඵල නෙලා ගන්න. මේ දුර්ලභ මනුෂ්‍ය භවයෙන් මේ දුර්ලභ සම්බුද්ධ ශාසනයෙන් ඉහළම අග්‍රඵලයේ නෙලාගෙන ඒ අජරාමර නිර්වාණයෙන් සැනසෙන්න. එතකොටයි රට ජාතිය ශාසනය රැකෙන්නේ කොහොමද? හැම පුද්ගලයෙක්ම තමාගේ රැකවරණය සලසගත්තොත් ධර්මයෙන් අමුතුවෙන් ආයි කවුරුවත් රට ජාතිය ශාසනය රකින්න අවශ්‍ය නැහැ. ඉන්දිකේ සියල්ල ආරක්ෂා වෙන ඔය තුලින්ම මේ ශ්‍රේෂ්ඨ ධර්මයට කන් දීලා තමාටවත් තමාගෙන් පිහිටක් ලබා ගන්න බැරි මිනිස්සු රට ජාතිය ශාසනය රකීද? තමා තුලින් තමන්ටවත් පිහිටක් ඇති කරගන්නේ නැති මිනිස්සුන්ගෙන් රටට ජාතියට ශාසනයට පිහිටක් තියෙයි කියලා හිතනවද? බුදු සසුන රැකෙන්නේ බුදු සසුන තුලින්මයි. සද්ධර්මයේ රැකෙන්නේ සද්ධර්මයේ තුලින්මයි. සද්ධර්මයේ රකින්න අධර්මයේ අතට ගත්තොත් බුදු සසුන රකින්න අව්‍යායුධ යුද්ධ අතට ගත්තොත් අන්න එදාටයි බුදු සසුන මේ ශ්‍රේෂ්ඨ ධර්මය විනාශ වීම ආරම්භෙන්නේ. අපි අහලා තියෙන එක්තරා කතාවක් මෝඩ වඳුරෙක්ගේ. මේ මෝඩ වඳුරා රජ කෙනෙක්ව ආරක්ෂා කරලා තියෙනවා බොහොම ආදරෙන්. දවසක් මේ රජ්ජුරුව කැලේ ගිහිල්ලා ගහක් මුල නිදාගත්තා. මේ වඳුරා රජ්ජුරුවන් ආරක්ෂා කරමින් හිටිය අසලටම වෙලා එක්තරා අවස්ථාවක රජ්ජුරුවන්ගේ ඇඟේ මැස්සෙක් වහනවා. රජු හොඳටම නිදි. අර වඳුරා මොකද කරන්නේ? රජ්ජුරුවන්ගේ මගුල් කඩුව අරගෙන අර මැස්සා වහපු තැන බලලා පහරක් එල්ල කරනවා. මැස්සා මරන්න කියලා හිතාගෙන මැස්සා ඒ වෙලාවේ වහලා ඉන්නේ රජ්ජුරුවන්ගේ බෙල්ලේ. රජ්ජුරුවන්ට සිද්ධ වුණා වඳුරාගේ වඳුරු ආරක්ෂාව නිසාම ජීවිතෙන් සමුගන්න. මෙහෙම ආරක්ෂාවක් නම් ඉන්දික මේ බුදු සසුනටත් ලබා දෙන්න යන්නේ. එහෙනම් ඉන්දික බුදු සසුනට වෙන්නේ කුමක්ද කියලා අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. ඔබට ඇත්තටම මේ ශ්‍රේෂ්ඨ සම්බුද්ධ ශාසනය රකින්න උවමනාවක් තියෙනවා නම් ඔබට ඇත්තටම මේ අතිශ්‍රේෂ්ඨ පරම ගාම්භීර ශ්‍රී සද්ධර්මය ආරක්ෂා කරගන්නට අවශ්‍යතාවක් තියෙනවා නම් පින්වතුනි ඔබ කල යුත්තේ අප්‍රමාදීව මේ ශ්‍රේෂ්ඨ ධර්මයට කන් දීලා තථාගත ලෞතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකයට දේශනා කරන්නා වූ මේ ශ්‍රේෂ්ඨ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමයි එපමණමයි. ඔබ මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මය අවබෝධ කළ පසු ඔබ මේ උතුම් සම්බුද්ධ ශාසනය ආරක්ෂා කිරීමේ කාර්යයේ කොටස්කරුවෙක් බවට පත් වෙනවා. එසේ නොවන තාක්කල් සද්ධර්මයට කන් දෙන්නේ නැති, ඒ සද්ධර්මයට අනුකූලව ජීවත් වෙන්නේ නැති හුදු නාම මාත්‍රික බෞද්ධයෝ කිසිදු කලෙක මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නේ නැහැ ඉන්දික. සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරනවා කියන්නේ පන්සල් විහෙර විහාර ආරක්ෂා කරන එකට නෙවෙයි. දහම් පොත්පත් ආරක්ෂා කරන එකට නෙවෙයි. සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරනවා කියන්නේ තථාගත ලෞතුරු බුද්ධ භාෂිතේ ජීවය ආරක්ෂා කරන එකටයි. ඔබ මුලින්ම බෞද්ධයෙක් වෙන්න. බෞද්ධයෙක් වෙන්න ඔබ මුලින්ම බණහන්නේ නැති, ඒ ධර්මයට අනුකූලව කටයුතු කරන්නේත් නැති ඔබ ලෝකෙට ප්‍රකාශ සිද්ධ කළාට වැඩක් නැහැ. අපි බුදු සසුන රකින්නවා කියලා. මොකද ඔබට ඔබෙන්වත් පිහිටක් නැති නිසා. ඔබටවත් රැකවරණයක් නැති නිසා. මේ ධර්මයත් මේ සම්බුදු ශාසනයත් ආරක්ෂා කරන්නට තිබෙන
එකම සහ පහසුම ක්‍රමය තම තමන් ධම්ම අවබෝධයට පත් වීමයි. ඒ හැර විසඳුමක් නැහැ ඉන්දික. ඒ වගේම මේ රටේ බෞද්ධ ජනතාව මරණයට බිය වෙච්ච ආකාරයත් අපි බහුලව දැක්කා. මරණයට මේ තරම් බෞද්ධයෝ බිය වෙයි කියලා ඉන්දික හිතන්න බෑ ධර්මයට අනුකූලව. මොකද තථාගතයන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය අහන ඒ ධම්ම අවබෝධය ලැබපු ආර්ය ශ්‍රාවකයෙක් බෞද්ධයෙක් නම් දන්නවා මරණය කියන්නේ උඩට ගත්ත හුස්ම පොදක් පහළට දාන්න කලින් ජීවිතයට ළඟා වෙන්න පුළුවන් ධර්මතාවක් බව. ඕනෑම මොහොතක ඕනෑම ආකාරයකින් මිය යා හැකි බව. අජ්ජේව කිච්ඡාතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ නහීනෝ සංගරන්තේන මහාසේනේන මච්චුනා. තථාගතයන් වහන්සේ බද්දේක රත්ත සූත්‍රයේ දේශනා කළේ මොකද්ද? අද කළ යුතු දේ අදම කරන්න. හෙටට කල් දාන්න එපා. මොකද හෙට මරණයයිද කියලා කවුද දන්නේ? නහීනෝ සංගරන්තේන මහාසේනේන මච්චුනා. මහා සේනාවක් සහිත වෙන මාරයාත් එක්ක ඔබට අපට කිසිවෙක්ට කිවිසුමක් නැහැ. කවදා කොයි වෙලේ කොයි ආකාරයෙන් මරණයටපත් වෙයිද කියලා අපි කිසිවෙක් දන්නේ නැහැ. එහෙනම් මරණය සමහර විට ඊළඟ නිමේෂයේ අප අසලට එන්නත් පුළුවන්. එහෙනම් මරණය ජීවිතේ ඒකායන උරුමය කරගත් අපි මරණය ගැන හිතන්න හිටියේ ත්‍රස්තවාදී උදුරක් එනකම්මද? මැරෙන්න පුළුවන්කම තියෙන ත්‍රස්තවාදී බෝම්බයකින් විතරද? බොහෝ දෙනෙක් මේ පහුගිය සමය තුල ජීවිතය ආරක්ෂා කරගන්න උත්සාහ ගත්තේ හරියට ත්‍රස්තවාදී බෝම්බයකින් විතරක් මිය යන පිරිසක් හැටියට. ඒ ත්‍රස්තවාදී උදුරෙන් විතරයි මරණය එන්න පුළුවන්. වෙන කිසිම ක්‍රමයකට මැරෙන්න බෑ. තථාගතයන් වහන්සේ දේශනා කරනවා මකර කටේ හැංගිලා හිටියත්, පර්වත විවරයක හැංගිලා හිටියත්, ආකාශයේ අන්තරීක්ෂයේ හැංගිලා හිටියත් මරණයෙන් ගැලවෙන්න බෑ කියලා. මැරෙන්න තියෙනවා නම් ඉන්දික කොතන හිටියත්, කොයි විදියට හිටියත් මරණයටපත් වෙනවා. කොහොමද මරණය කල් දාන්නේ? කොහොමද මරණයෙන් හැංගෙවිලා ඉන්නේ? ඒකට ත්‍රස්තවාදී බෝම්බයක් ගහන්න ඕනද? ඔබට මරණානුසුති ඇති කරගන්න, ඔබ මැරෙන පුද්ගලයෙක් බව සිහි කරගන්න ත්‍රස්තවාදීන් මේ රටට බෝම්බ ගහනකම් ඉන්න ඕනද? ඔබ ඊට පෙර මරණය ගැන හිතුවේ නැද්ද? ඔබ මැරෙයි කියලා හිතුනේ නැද්ද? දැන් ඔබ මේ ත්‍රස්තවාදී උදුරෙන් නිදහස් වෙලා කොහොම හරි ජීවිතේ රැකගත්තොත් ඔබ ඒ කියන්නේ කවදාවත් මරණයටපත් වෙන්නේ නැද්ද? ඔබ අමරණීයද? මේ ත්‍රස්තවාදී ප්‍රශ්නේ අවසන් වුණාට පස්සේ නැවතත් අර කියන්නේ පුරුදු සින්දුවමද? සඳහිරුතරු පවතිනතුරු අපි මැරෙන්නේ නැහැ. කොහොමද ඔබත් හිතන් ඉන්නේ? එහෙම හිතන් ඉන්නවා නම් ඉන්දික ඒ ලාමක චින්තනයෙන් යුක්ත පුද්ගලයා බෞද්ධයෙක් කියලා අපට කටක් කරලා කියන්න පුළුවන් ද ලැජ්ජාවක් නැතුව? තථාගතයන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය අහන බෞද්ධයෙක් නම් මරණයට කොමකටද බය වෙන්නේ? ධම්මෝ හවේ රක්කති ධම්මචාරී චත්තම් මහත්තං යතාවස්ස කාලේ ඒසානි සංසෝ ධම්මේසු වින්නේ න දුක්ගතින් ගච්ඡති ධම්මචාරී. තථාගතයන් වහන්සේ සේ පෙන්වා වදාළේ. උන්වහන්සේ කුමක්ද දේශනා කරන්නේ? යමෙක් ධර්මයේ තුල හැසිරෙනවා නම් ඉන්දික ඒ පුද්ගලයා මෙලවත් රැකවරණය ලබනවා. යම් හේකින් අපි හිතමුකෝ පුරාණ අකුසල විපාකයක් නිසා හරි හදිසි මරණයකටපත් වුණා කියලා. හැබැයි තථාගතයන් වහන්සේ පෙන්නනවා න දුක්ගතින් ගච්ඡති ධම්මචාරී. ඔහු දුගතියකටපත් වෙන්නේ නැහැ. අන්න ධර්මයෙන් ලැබෙන රැකවරණය. බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටිය චත්තමානෝක කියලා කුමාරයෙක්. මේ චත්තමානෝක කියන කුමාරයා දිසාපාමොක් ඇදුරුතුමාගෙන් ශිල්ප ලබලා එතුමාට නැවත ගුරු පඬුරු අරගෙන තක්ෂලාව බලා ගමන් කරමින් ඉන්නවා. අපගේ තිලෝගුරු අමාමෑණී ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ එදා අලුයම කාලයේදී මහා කරුණා සමාපත්තියෙන් ලෝකය බලා වදාරපු වෙලාවේ උන්වහන්සේ දැක්ක අද දවසේදී මේ චත්තමානවක නම් යෞවන කුමාරයා හදිසි මරණයකට මුහුණ දෙන්නට නියමිතව සිටින බව. උන්වහන්සේ මොකද කළේ? මහා කරුණාවෙන් මෙන්න මේ චත්තමානවක කුමාරයා ගමන් කරන මාර්ගයේ රුකක් මුල සමාපatti සුවයෙන් වැඩ සිටියා. අතරමඟදී මේ තරුණයාට දකින්න ලැබුණා මේ රුකක් මුල මහා ශාන්තියෙන් වැඩ සිටින්නා වූ අපගේ තිලෝගුරු අමාමෑණී බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ මෙතනින් එහාට සිද්ධ වෙන හැම දෙයක්ම දිවසින් දැකලා තිබුණේ අනාගතංස ඥානී. උන්වහන්සේගේ අපරිමිත දිවසින්.
මෙතනදී මෙන්න හොඳ ප්‍රශ්නයක් අපට මතුවෙනවා. තථාගතයන් වහන්සේ එදා අලුයම කාලයේදී දැක්කේ දැනගත්තේ අද දහවල් කාලයේදී මේ චත්තමානවක කුමාරයා හොරුන්ගේ විස ඊතල පහරකින් මිය යන බව. එහෙම දැනගෙන උන්වහන්සේ ස්ථානයට වැඩම කළේ. දැන් ඔය ස්ථානයට වැඩම කරපු බුදුරජාණන් වහන්සේ චත්තමානවකගේ මරණය වළක්වන්න උත්සාහ ගත්තාද? චත්තමානවක ඔබ ඔය පාරින් යන්න එපා. ඔය මග ත්‍රස්තවාදීන් පිරිසක් ඉන්නවා. දාමරික පිරිසක් ඉන්නවා විස ඊතල දරාගෙන ඔබ මරණයටපත් කරන්න. ඔබ ඒ නිසා වෙන පාරකින් යන්න චත්තමානවක කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දැන් අපි නම් හොයන්නේ අද ඔය වගේ විසඳුමක්. දැන් අපි කවුරු හරි කිව්වොත් අන්න ඔබ මරන්න ඉන්නවා අහවල අන්න අතන කියලා අපි උත්සාහ කරන්නේ වෙන තැනකින් බේරිලා යන්න මිසක් ඒ මරණයෙන් ගැලවෙන්න මිසක් ඒ මරණයෙන් පසුව තියෙන ජීවිතයට රැකවරණයක් සලසා ගන්න නෙවෙයි. මරණයෙන් මේ මොහොතේ රැකවරණයක් විතරයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපි හිතන විදිහට බුදුරජාණන් වහන්සේත් හිතුවා නම් එහෙනම් එදා චත්තමානවකට වෙන පාරකින් හැරිලා යන්න කියලා තමයි උපදේශي ලැබෙන්නේ. නමුත් ඉන්දක එදා චත්තමානවක කුමාරයා මේ මරණයට මුහුණ දෙන බව තථාගතයන් වහන්සේ දැක්කා. ඔහුගේ පුරාණ කර්ම විපාකයක් නිසා එසේ හදිසි මරණයකට මුහුණ දෙන බවත් උන්වහන්සේ දැක්කා. ඒ වගේම තමයි සියල්ල දුටු තථාගතයන් වහන්සේ දැක්කා චත්තමානවකගේ මරණය වළක්වන්න පුළුවන් එකක් නෙවෙයි. මේ මරණය මේ මොහොතේදී වැළැක්වුවත් ඔහුගේ කර්ම විපාකයේ කොමුණ හෝ මොහොතක උඩ පරිසම් දෙනවා. ඒ නිසා උන්වහන්සේ දැක්කා මේ අනතුරින් චත්තමානවක බේරගත්තත් වෙනත් අනතුරකින් හරි චත්තමානවකගේ ජීවිතය අවසන් වෙන බව. ඒ නිසා උන්වහන්සේ తాවකාලික විසඳුමක් නෙවෙයි දෙන්න බැලුවේ. උන්වහන්සේ බැලුවේ මේ පුද්ගලයා කුමන ආකාරයකින් හෝ මරණයටපත් වෙනවා. එහෙනම් මේ මරණයටපත් වෙන පුද්ගලයාට පිහිටක් ලබා දිය යුතුයි. කෙසේද පිහිට ලබා දෙන්නේ? අන්නර මරණයටපත් වෙන මොහොත තුල ඔහුගේ චිත්තසංතානයේ පාරිශුද්ධත්වයට පත් කරන්නට පුළුවන් කමක් තිබෙනවා නම් ඔහු කුසලයට නැඹුරු වෙච්ච පුද්ගලයෙක් බවට පත් කරන්න පුළුවන් කමක් තිබෙනවා නම් අන්න එතන විසඳුමක් තියෙනවා. ඊට අනුකූලව තථාගතයන් වහන්සේ මොකද කළේ? යෝ වදතං පවරෝමානු ජේසු යන බුදුරජාණන් වහන්සේගේ ධර්ම රත්නේ සංඝ රත්නේ අනන්ත ගුණය සිහි ගැන්වෙන ගාථා තුනක් මේ චත්තමානවක කුමාරයාට කියලා දුන්නා. මේ චත්තමානවක කුමාරයා මේ ගාථා තුනත් හොඳින් කටපාඩම් කරගෙන නැවත නැවත මේක සජ්ජායනා කරමින් ඔහුගේ ගමන ගියා. ඒ සිද්ධවන්නට නියමිත ආකාරයෙන්ම සොරුන් ඔහු සතුව තිබිච්ච මුදල් පැහැර ගැනීමේ චේතනාවෙන් විස ඊතලයක් ඔහු කරා යොමු කළා. ඒ විස ඊතලයෙන් චත්තමානවක කුමාරයා එතනම මියදිලා වැටුණා. ඔහු ඒ විස ඊතල පහරින් මිය ගිහිල්ලා ඒ ස්ථානයේ ඇද වැටෙනකොට ඔහුගේ ශරීරය පොළොව මත හතිත වෙන්නටත් පෙර මහේශාක්‍ය මහා බල සම්පන්න දෙවි කෙනෙක් වෙලා තාවතින්සේ උත්පත්තිය ලැබුවා. එදා යම් හේකින් තථාගතයන් වහන්සේ චත්තමානවක කුමාරයාට මේ මොහොතේදී ඒ ආකාරයෙන් පිහිට වෙලා බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ ගුණය සිහිපත් කරලා දුන්නේ නැත්නම් චත්තමානවක මියගිය සැනින් යන්නේ සතර අපායටයි. එහෙනම් මිය ගිහින් දුගතියකට යන්න හිටපු කෙනෙක් සුගතියටපත් කරන්නට පුළුවන් වුණා තථාගත ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව නිසා. එහෙනම් ඉන්දිගේ කතා පුවත තුලිනුත් අපට ලබා ගන්නට ඉහළ ආදර්ශයක් තිබෙනවා. ඒ තමයි කවුද දන්නේ ඔබේ මගේ ජීවිතය ඒ වගේ නොසිතපු වෙලාවක නොසිතපු අනතුරකින් ව්‍යසනයකින් අවසන් වෙන්නට නියමිතද කියලා. එහෙනම් බෞද්ධය හැටියට ඔබ සිහිපත් කරගන්නට ඕන ත්‍රස්තවාදී බෝම්බයකින් විතරක් නොවේ අපේ මරණය සිද්ධ වෙන්න පුළුවන්. මරණයට හේතු 10000ක් ඇති බව. කාපු කෑමක් බීමක් වසක් විසක් වෙන්න පුළුවන්. සතෙක් සර්පෙක් දෂ්ට කරන්න පුළුවන්. හදිසියේ මොලේ පපුවේ නහරයක් පුපුරන්න පුළුවන්. හදිසි අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්. ස්වභාවික උපද්‍රවයකින් මිය යන්න පුළුවන්. තවත් දහසක් හේතු. ත්‍රස්තවාදියාගේ බෝම්බේ විතරක් නොවේ තවත් 10000ක් හේතු මේ ජීවිතය වටා සැරිසරනවා ඔබට මරණය ළඟා කරලා දෙන්න. එහෙනම් ඔබත් අර චත්තමානවක වගේ සූදානමින් ඉන්න. කොයි මොහොතේ කුමන අනතුරකින් උපද්‍රවයකින් ව්‍යසනයකින් Taman කරා මරණය ආවත් ඔබ සූදානමින් ඉන්න.
අවියාවුද අත දරාගෙන ඉන්න එක නෙවෙයි ඔබ කරන්න ඕන. ඔබටත් රැකවරණය සලසාගෙන මේ ශ්‍රේෂ්ඨ වූ සම්බුද්ධ ශාසනයටත් රැකවරණය සලසන්න ඔබට ඇත්තටම අවශ්‍ය නම් ඔබ ශ්‍රේෂ්ඨ ධර්මය අත දරා ගන්න. ඔබ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ අනන්ත ගුණය සිහිපත් කරමින් ඉන්න. එතකොට කොයි වෙලාවේ කුමන මරණයකින් ඔබේ ජීවිතේ කෙලවර වුණත් ඒකාන්තයෙන්ම පිහිටක් ඇති බව ධර්මයේ තුලින් ඉඳුරාම අපට පෙන්වා දෙන්නට පුළුවන් ඉන්දික. එහෙනම් පින්වතුනි බෞද්ධය හැටියට මීට වඩා දූරදර්ශීව හිතලා කටයුතු කරන්න. මුලින්ම ඔබේ රැකවරණය සලසා ගන්න. ඔබ ඔබේ රැකවරණය සලසා ගත්තා නම් අමුතුවෙන් කිසිවෙක් වෙහෙසෙන්න අවශ්‍ය නැහැ මේ රට ජාතිය සම්බුද්ධ ශාසනය රකින්න. ඔබ ඔබව රැක ගන්න. ඔබ ඔබට පිහිට වෙන්න. එතකොට සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා වේවි. රටත් ජාතියත් ආරක්ෂා වේවි. එසේ නොවන තාක්කල් ඔබ ඔබේ පිහිටවත් සලසා ගන්න නැතුව ඔබ සම්බුද්ධ ශාසනය රට ජාතිය රකින්න ගියොත් එදාට ඔබත් ඉවරයි සම්බුද්ධ ශාසනයත් ඉවරයි. බෞද්ධය හැටියට අපි සියලුම දෙනා අවබෝධය ඇති කරගන්න ඕන. අපට නොයැටහෙන ධර්මය තේරුම් කරලා දෙන්න තමයි ඒ ශ්‍රේෂ්ඨ වූ අසම සමූ ප්‍රඥාවකින් යුක්ත වූ තථාගත ලෞතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වුණේ. උන්වහන්සේ අප වෙනුවෙන් තමයි මේ ධර්මයේ දේශනා කළේ. ඔබ අවංක බෞද්ධයෙක් නම් ඔබ මුලින්ම මේ ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයට කන් දෙන්න. ඒක තමයි ඔබේ අවංක බෞද්ධකම. ඔබ ධර්මයට කන් නොදෙන තාක්කල් කටක් කරලා කියන්න එපා ඔබ බෞද්ධයෙක් කියලා. බෞද්ධයෙක් නම් අවංකවම මේ ශ්‍රේෂ්ඨ සම්බුද්ධ ශාසනයට ජීවය දෙන්න මුලින්ම බණහන්න ඔබ. ඔබ බණහලා මේ ශ්‍රේෂ්ඨ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ කෙරෙහි ශ්‍රද්ධාව පිහිටුවා ගන්න. විශ්වාසයෙන් යුක්තව මේ ධර්මය අහලා අවබෝධයටපත් වෙලා ඊට අනුකූල ධම්මානුධම්ම ප්‍රතිපත්තිය තුල හැසිරෙන්න. දස අකුසලින් වළකින්න. රාගයේ දේශේ මොහේ දුරු කරගන්න. මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව හදමණ්ඩලයේ ඇති කරගන්න. සියලු සතුන්ට කරුණාව දක්වන්න. හිංසාවෙන් වෙන් වෙන්න. අවිහිංසාවටපත් වෙන්න. ව්‍යාපාදයෙන් වෙන් වෙන්න. අව්‍යාපාදය ඇති කරගන්න. කාමයෙන් වෙන් වෙන්න. නෙක්ඛම්මය පහල කරගන්න. එතකොටයි ඔබ බෞද්ධයෙක් වෙන්නේ. එතකොටයි සම්බුද්ධ ශාසනය රැකෙන්නේ. ඔබවත් ආරක්ෂා වෙන්නේ. ඒ නිසා අවබෝධය ඇති උතුම් සත්පුරුෂයෙක් වශයෙන් කටයුතු කරන්න. හැම මොහොතකම තමන් මිය යන කෙනෙක් බව තරයේ සිහි තබාගෙන කටයුතු කරන්න. හැම මොහොතකම බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නයේ අනන්ත වූ ගුණයම සිහිපත් කරමින් ඉන්න. අන්නේදාට ඒ පුද්ගලයාට මරණය ඉදිරි hina වෙන්න පුළුවන්. මරණයදාට ඔහුට දුකක් නොවේයි. නමුත් ඔබ ඔබේ හිතුමතේටම ඔබේ මතවාදයටම ගැති වෙලා ශ්‍රේෂ්ඨ ශ්‍රී සම්බුද්ධ ධර්මයේ පැත්තකට විසි කරලා දාලා තමාගේම අත්නෝ මතයන් ඔස්සේම කටයුතු කරන කෙනෙක් නම් යම් මොහොතක ඔබේ ජීවිතයට මරණය ළඟා වෙච්ච දවසට ඒකාන්තයෙන්ම ඔබට අසීමිත බියකින් පෙළෙන්නට වෙවුලන්නට සිද්ධ වෙනවා. මොකද ඔබ ප්‍රමාද පුද්ගලයෙක්. තථාගතයන් වහන්සේ දේශනා කළේ හැමතිස්සෙම අප්‍රමාදී පුද්ගලයෙක් වෙන්න. අප්පමාදෝ අමත පදං, පමාදෝ මච්චුනෝ පදං. ඔබ ධර්මයේ අතට ගත්තොත් ඔබ අප්‍රමාදී පුද්ගලයෙක් වෙනවා. ඔබ ආයුධ අතට ගත්තොත් ඔබ ප්‍රමාද පුද්ගලයෙක් වෙනවා. අපට අහන්නට ලැබුණා මේ බෞද්ධ ජනතාවටත් ප්‍රහාරයක් එල්ල කරන්නට මේ ත්‍රස්තවාදීන්ගේ සූදානමක් තිබුණා කියලා. අතිපූජනීය මහසෑය රදුන් වහන්සේ, අතිපූජනීය උඩමළුව ආදී මේ ශුද්ධ සිද්ධාස්ථානයන් මුල් කරගෙන යම් යම් ප්‍රහාරයන් දියත් කරන්නට මේ ත්‍රස්තවාදී පිරිසගේ බලාපොරොත්තුවක් සැලසුමක් තිබුණා කියලත් අපට අහන්නට ලැබුණා. නමුත් යම් හේකින් මේ සියලු උත්සාහයන් ව්‍යර්ථ වෙලා ගියා. අපි දැක්ක ලෝකේ විවිධාකාර බෞද්ධ රටවල් වල මෙවැනි ත්‍රස්තවාදී ව්‍යසන ඇති වෙලා ඒ රටවල් වල බෞද්ධයෝ අමු අමුවේ ඝාතනය වෙච්ච ආකාරය. ත්‍රස්තවාදීන්ගේ සැලසුමක් තිබෙන්නට ඇති මේ උත්තරීතර ධර්මද්වීපයේ එවැනි ව්‍යසනයක් සිද්ධ කරන්නට. නමුත් ඒ ඔවුන්ගේ සියලු බලාපොරොත්තු ව්‍යර්ථ වෙලා ගියා. මේ රටේ බෞද්ධ ජනතාවටත් බෞද්ධ සිද්ධාස්ථානවලටත් කිසිදු ආකාරයකින් අනතුරක් කරන්නට මේ ත්‍රස්තවාදීන්ට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් මේ දේවල් මෙහෙම සිද්ධ වුණේ කොහොමද කියන ප්‍රශ්නේ අපි සමාජයෙන් නැගුවොත් සමාජයෙන් විවිධාකාර උත්තර ලැබෙන්න පුළුවන්. සමාජිකමය, දේශපාලනිකමය, ආර්ථිකමය, සංස්කෘතිකමය
පිළිතුරු ලැබෙන්න පුළුවන් ඒ ප්‍රශ්නේදී. හැබැයි මේ ප්‍රශ්නේ ඔබ නොදකින පැත්තක් තිබෙනවා. අපි බෞද්ධයන් හැටියට මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ පිළිපදින පිරිසක් හැටියට අපට නම් පේන්නේ මේ බෞද්ධයන්ටත් මේ බෞද්ධ සිද්ධාස්ථානයන්ටත් ඒ වගේම මේ උතුම් බෞද්ධ රටටත් යම් රැකවරණයක් සැලසුණා නම් ඒ රැකවරණින් සැලසුණේම අපගේ තිලෝගුරු අමාමෑණී ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේම අනුහසින් බව, උන්වහන්සේගේම අතිශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මයේ අනුහසින් බව. ඉදිරි කාලයේදී මේ රටේ බෞද්ධ ආධ්‍යාත්මික විප්ලවයකට අවකාශ සැලසෙන බව අපට ධර්මයට අනුකූලව බැලුවහම පේනවා. ඒ නිසාම එවැනි බෞද්ධ ප්‍රබෝධයකට, ඒ ආධ්‍යාත්මික විප්ලවයකට අවශ්‍ය පසුබිම සකස් වෙන්නට ඕන නිසාම මතු අනාගතයේදී මේ උත්තරීතර සම්මා සම්බුද්ධ ශාසනය නැවත මේ රටේ බැබලෙන කාලයක් උදා වෙන නිසාම ඒ අනුහසින්ම ත්‍රිවිධ රත්න අනන්ත ආනුභාවයෙන්ම මේ රටටත් මේ මිනිසයන්ටත් මේ සිද්ධාස්ථානයන්ටත් රැකවරණය සැලසීලා තිබුණා. යම් යම් අනුභූතිකවාදීන් මේ ප්‍රශ්නේදී විවිධාකාර විතණ්ඩවාද ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි අපි යමක් තේරුම් ගන්නට ඕනේ තමයි ඇස කන නාසය දිව ශරීරය කියන මේ ඉන්ද්‍රියන්ට ගෝචර වන දේවල් විතරක් නොවේ සත්‍ය කියන්නේ. මේ අනුභූතික තත්ත්වයෙන් පරිබාහිර වූ අපට නොපෙනෙන පැත්තකුත් මේ ප්‍රශ්නේ තිබෙන බව බෞද්ධ හැටියට අපි පිළිගන්නට ඕන. ඒ නිසාම මේ රටට මේ රැකවරණය සැලසුනේම බුදුදහමේ අනුහසින්, බුදුරජාණන් වහන්සේගේ ආශිර්වාදයෙන්. ඒ නිසා පින්වතුනි, ඔබ සියලු දෙනා වැර වෑයම් කරන්නට ඕනේ ලැබුණු ආශිර්වාදයෙන් ඉහළම ඵල ප්‍රයෝජන නෙලා ගන්නට. මේ උත්තරීතර ශ්‍රී සද්ධර්මයේ පවතින්නේ ලෝකයේත් එක්ක සටන් වදින්න නෙවෙයි, ලෝකයේත් එක්ක කලකොලහල කරගන්නට නෙවෙයි. මේ උත්තරීතර සද්ධර්මයේ වෙන් වෙන්නෙම සත්පුරුෂයාට නිවන් ශාන්තිය උදා කර ගැනීම උදෙසා. පින්වතුනි, මේ අනන්ත අනවරාග්‍ර සංසාර ගමන තුල අපි බොහෝ දේවල් උදෙසා බොහෝ දෙනාත් එක්ක සටන් වදින්නට ඇති, බොහෝ කුලල් කා ගන්නට ඇති, කලකෝලහල සිද්ධ කරන්නට ඇති. බුදුරජාණන් වහන්සේ අනමතග්ග සංයුක්තයේ පෙන්වලා දෙනවා මේ සංසාර ගමන පුරා ඉපදී මැරිච්ච වාර ගාන මෙතකයි කියලා කියන්නට බෑ කියලා. මේ සසර ගමන පුරා සොරුන්ගෙන් සතුරන්ගෙන් හිස ගැසුම් කාපු අවස්ථාවල ශරීරයෙන් ගලාගෙන ගියේ ලේ විතරක් එකතු කරා නම් සතර මහා සාගරයේ ජලයටත් වඩා වැඩි කියලා. එහෙනම් පින්වතුනි, මේ අනවරාග්‍ර සංසාරයේ පුරා අපි බොහෝ අවස්ථාවල සටන් වැදිලා තිබෙනවා, යුද්ධ කරලා තිබෙනවා. පින්වතුනි, ඒ යුද්ධයන්ගෙන්, ඒ සටන් වලින් ලැබිච්ච කිසිම හරයක් නැහැ. තව තවත් දුක රැස්ුණා මිසක් සතර අපායට ඇද වැටුණා මිසක්. ඒ නිසා තථාගතයන් වහන්සේ කිසිදු කලෙක ගැටුම, කලහය, යුද්ධය, සටන අනුමත කරන්නේ නැහැ. තථාගතයන් වහන්සේ අසමසම ප්‍රඥාවෙන් අපට පෙන්වලා දෙන්නේ මේ සියලු ව්‍යසනයන්ගෙන් ගැලවිලා යන්නට ඇති එකම මඟ මේ චිත්තසංතානයේ නිවා ගැනීමයි. ඔබට මේ අතිශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මය අපගේ තථාගත ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කරන්නේ චිත්තසංතානයේ ගින්නෙන් අවුල ගන්න නෙවෙයි, චිත්තසංතානයේ පවතින අවුගිනි නිවා ගන්නටයි. එහෙමනම් ඔබ බෞද්ධයෙක් නම් ඒකාන්තයෙන්ම ඔබේ හද මණ්ඩල නිවා ගන්න. පින්වතුනි, මේ බුදුදහම කියන්නේ මිනිස් කොට්ටාසයකට පමණක් සීමා වෙච්ච ධර්මයක් නොවේ. මේ ධර්මය අවබෝධ කළ හැකි සිංහලයන්ට පමණක් නොවේ. මේ ධර්මය ඥානිය ඇති ඕනෑම මිනිසෙක්ට, සත්වයකට අවබෝධ කළ හැකි. ඒ වගේම පින්වතුනි, මේ ධර්මයෙන් පෙන්වා දෙන්නා වූ යථාර්ථය බලපවත්වන්නේ සිංහලයන්ට විතරක් නෙවෙයි. ජාති, ජරා, ව්‍යාධි, මරණ, ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස, උපායාස, රාග, දේශ, මෝහ යන 11 කින්නෙන් දැවෙන්නේ සිංහලයන් විතරක් නෙවෙයි. සියලු ලෝ සතුන් මේ සසර ගින්නෙන් දැවෙනවා. සියලු ලෝ සතුන් ජරාවටපත් වෙලා, ව්‍යාධියටපත් වෙලා, මරණයටපත් වෙලා මේ සසරේ නැවත නැවත දුකට ඇද වැටෙනවා. සියලු ලෝ සතුන්ට මේ අනිච්ච දුක්ඛ අනාත්ම ධර්මතාවන්ට මුහුණ දෙන්නට සිදු වෙනවා. සියලු ලෝ සතුන්ට මේ සංසාර දුක උරුම කරගන්නට සිද්ධ වෙනවා. සියලු ලෝ සතුන්ට මේ සංසාර දුක නිරන්තරයෙන් උරුම වෙනවා. එහෙනම් තථාගතයන් වහන්සේ මේ පෙන්වලා දෙන්නේ එක් ජාතියකට, එක් කුලයකට, එක් මිනිස් කොට්ටාසයකට විතරක් නිවන් දකින්න ක්‍රමයක් නෙවෙයි. සසර දුකෙන් මිදෙන ක්‍රමයක් නෙවෙයි. ගින්දරට අත දැම්මොත් පින්වතුනි, සිංහල, මුස්ලිම්, දෙමළ, බර්ගර් කියලා ભેදයක් නැහැ. කාගෙත් අත පිච්චෙනවා. එහෙමනම් තථාගතයන් වහන්සේ පෙන්වලා දෙන්නේ මේ ධර්මතාවක්. මේ දේ මෙසේ සිද්ධ වුණොත් මේ විපාකය ලැබෙනවා. මේ දේ මෙසේ සිද්ධ නොවුනොත් මේ විපාකයෙන් අත මිදෙනවා. ඉතිමස්මින් සති දං හෝති මසුපාදයි දං උප්පජ්ජති. මේ හේතු ඇති කල්ලි මේ උපදිනවා, මේ සකස් වෙනවා, මේ දක්නට ලැබෙනවා, මේ විද්‍යමාන වෙනවා.
ඉති ඉමස්මින් අසති ඉදං නොහෝති මස නිරෝධයි මං නිරුජ්ජති. මේ හේතු නොයෙදෙන කල්හි මේ ඵලය දක්නට නොලැබෙනවා, මේ නූපදිනවා, මේ නිරෝධ වෙනවා, මෙහි විද්‍යමාන තත්ත්වය අවසන් වෙනවා. එහෙමනම් පින්වතුනි මේ තථාගතයන් වහන්සේ පෙන්වන හේතුඵල ධර්මය කියන්නේ එක් ජාතියකට එක් මිනිස් කොට්ටාසයකට සීමා වෙච්ච ධර්මයක් නෙවෙයි. සිංහලයන්ට විතරක්, බෞද්ධයයි මේ හඳුන්වන පිරිසට විතරක් සීමා වෙච්ච ධර්මයක් නෙවෙයි. යමෙක් බෞද්ධයෙක් වෙන්නේ උපදින් නෙවෙයි. නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රහ්මනෝ. තථාගතයන් වහන්සේගේ බුද්ධ වචනයට අනුව යමෙක් වසලයෙක් වෙන්නේ, යමෙක් බ්‍රාහ්මණයෙක් වෙන්නේ උපතින් නොවේ. යමෙක් බ්‍රාහ්මණයෙක් හෝ වසලයෙක් වෙන්නේ ඔහුගේ කර්මය අනුව, ක්‍රියාව අනුවයි. එහෙමනම් පින්වතුනි යමෙක් උපතින් බෞද්ධ පවුලක ඉපදුණු පමණින්ම බෞද්ධයෙක් වෙන්නේ නැහැ. අපි දැකලා තියෙනවා බෞද්ධ පවුල්වල ඉපදිලා බුදුදහමට නිගරු කරන බොහෝ පිරිස්. ඒ නිසාම බෞද්ධ පවුලක ඉපදුණු පමණින්ම ඔහු බෞද්ධයෙක් වෙන්නේ නැහැ. බෞද්ධයෙක් වෙන්නේ පින්වතුනි චින්තනයෙන්. බෞද්ධ චින්තනය ඔබ තුළ ඇතිවන්නේ මේ උත්තරීතර ශ්‍රී සද්ධර්මයට කන් දීමෙන්. එහෙමනම් බෞද්ධ චින්තනය හෙවත් බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ඉගැන්වීම අපගේ චිත්තසංතානයටත් කාවැදුනොත් තමයි අපිත් බෞද්ධයෙක් වෙන්නේ. නාම මාත්‍රික බෞද්ධයෙක් නෙවෙයි, ඔබ අවබෝධයෙන් බෞද්ධයෙක් වෙන්න. එහෙනම් පින්වතුනි මේ අවබෝධයෙන් බෞද්ධයෙක් වීම සිංහල, මුස්ලිම්, දෙමළ, බර්ග ඕනෑම ඥානය ඇති ඕනෑම මිනිසෙක්ට කළ හැකි දෙයක්. තථාගතයන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මය අසා ඒ උත්තරීතර චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළොත් ඒ සියලු දෙනා බෞද්ධ කියන කුලකයටයි අයත් වන්නේ. අපි දැකලා තියෙනවා මේ රටේම බුදුදහම වැළඳගත් මුස්ලිම් ජනතාව. අපි දැකලා තියෙනවා මේ රටේම බුදුදහම වැළඳගත් දෙමළ ජනතාව. අපි දැකලා තියෙනවා මේ රටේම බුදුදහම වැළඳගත් ක්‍රිස්තියානිය තුළු අනිකුත් ආගම් අදහන ඇතැම් පින්වතුන්. මේ සියලු දෙනා උපතින් අන්‍ය ජාතීන් අන්‍ය කුලයන්හි ඉපදුනත් ඒ අයට මහා භාග්යක් උදා වුණා. ඒ අමාමෑණී ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ පරම ශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මය ආසා අවබෝධ කරගන්නට. ඒ නිසා ඒ අය අද බෞද්ධය වෙලා උතුම් සැනසීමටපත් වෙලා ඉන්නවා. ඒ නිසා පින්වතුනි ඔබ ಜಾති ආගම් ભેද කුල මල සියල්ල අතහැරලා මේ ශ්‍රේෂ්ඨ ධර්මයට කන් දෙන්න. ඒ වගේම උපතින්ම බෞද්ධකම හිමි වෙච්ච අපේ සීහල බෞද්ධ පින්වතුන් ඔබ හැබෑවටම බෞද්ධයෙක් වෙන්නට උත්සාහ කරන්න. ඔබ මේ ශ්‍රේෂ්ඨ ධර්මයට තාමත් කන් දුන්නේ නැත්නම් ඔබ මේ ශ්‍රේෂ්ඨ ධර්මයට කන් දීලා අවබෝධය ලබන්න, අප්‍රමාදී වේදේ කරන්න. විශේෂයෙන් සිංහල ජාතිය මේ බුදුසසුන රකින්නට හැමදාමත් කටයුතු කරන පිරිසක්. හැබැයි පින්වතුනි මේ බුදුදහම රකින්නවා කියන දේ ඇතුලේ තියෙන්නේ කඩුබොළු කිනිසි අරන් සටන් කිරීමක් නන් නෙවෙයි. බුදුදහම රැකෙන්නේ ධර්මය තුලින්, අර්ථය තුලින්. ඒ නිසා පින්වතුනි මේ බුදුසසුනේ අර්ථය ධර්මයේ රකින්න, ආර්ථය ධර්මයේ රකින්න පුළුවන් ඉන්නේ ප්‍රඥාවෙන්. පඤ්ඤාවන්ත සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස. එහෙනම් මේ ධර්මයේ ප්‍රඥාවන්තයන්ටයි. ඔබ ප්‍රඥාවන්තයෙක්. ඔබ ප්‍රඥාවසින් මේ ධර්මයේ දිහා බලන්න. පින්වතුනි බුදුසසුන ආරක්ෂා වෙන්නේ ශ්‍රී සද්ධර්මය ආරක්ෂා වුණොත් විතරයි. ශ්‍රී සද්ධර්මය ආරක්ෂා වෙන්නේ පින්වතුනි ඒ ශ්‍රී සද්ධර්මයේ පිළිපදින පිරිසක් රටේ හිටියොත් විතරයි. එහෙනම් ඒ ශ්‍රේෂ්ඨ ධර්මය අහලා අවබෝධ කරගන්නට පුළුවන් ඉන්නේ ප්‍රඥාව තුලින්. එහෙනම් ඔබ ප්‍රඥාව දල්වා ගන්න. ප්‍රඥාව දල්වාගෙන මේ බණ අහන්න. බණ අහලා ඔබ ඒ උතුම් ලෝකෝත්තර ධර්මාවබෝධයටපත් වෙලා උතුම් ශ්‍රී සද්ධර්මය අනුගමනය කරන ආර්ය පින්වතෙක් බවටපත් වෙන්න. අන්න එදාට පින්වතුනි ඒකාන්තයෙන් මේ සම්බුද්ධ ශාසනය රැකෙනවා. එදාට පින්වතුනි මේ බුදුසසුන අමුතුවෙන් ආරක්ෂා කරන්නට ඔබ විසින් කළ යුත්තක් නැහැ. ඒ නිසා ඒ කාරණාව නැවත නැවතත් ඔබට සිහිපත් කරලා දෙන්නේ ඔබ මේ ධර්මයෙන් ප්‍රයෝජනයක් අරගෙන ඔබේ සසර දුකත් අවසන් කරගෙන මේ ඝෝර කටුක භයානක සංසාර දුකෙන් අත මිදිය යුතු නිසා. ඒ වගේම මේ පරම ශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා විය යුතු නිසා. හොඳයි. බුද්ධ පුත්‍රයන්න් වහන්සේ අපට කෙටි විරාමයක් සඳහා කාලය වෙන් කරගන්නට සිදු වෙනවා. මේ ලබා ගන්නා විරාමයෙන් අනතුරුව එළඹෙන හෝරාවේදී අප නැවත ලෝතුරු අරණ සදහම් සංවාදයෙන් ඔබ හා සම්මුඛ වෙනවා. ලෝතුරු අරණ. ඔබ නැවතත් ලෝතුරු අරණ සදහම් සාකච්ඡාව සමගයි. ධර්ම විනයධර සුපේශල ශික්ෂාකාමී බහුශ්‍රත බුද්ධ පුත්‍රයන්න් වහන්සේ නමක් ලෙසට කටයුතු කරන අපට ධර්මඥානය ලබා දෙන බුද්ධ පුත්‍රයන්න් වහන්සේ
හැම විටම උත්සාහ කරන්නේ නිවන කරා යන ගමනේදී අවශ්‍ය කරන ධර්ම කරුණු විග්‍රහ කරන්නටයි. අප අද දවසේදී මාතෘකා පාදක කරගත්තේ මෑත කාලයේ ශ්‍රී ලංකාවට එල්ලවුණු ත්‍රස්තවාදී ප්‍රහාරය පිළිබඳව ධර්මානුකූල විග්‍රහයක් සඳහා අවකාශය වෙන් කරගන්නටයි. පළමු හෝරාව තුළ මේ ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් ලෞකික කාරණා අප සාකච්ඡා කළා. දැන් අප බලාපොරොත්තු වෙනවා බුද්ධ පුත්‍රයන්න් වහන්සේ ලෝකෝත්තර කරුණු පිළිබඳව මේ ඇසුරේ පහදා ගන්නට. අපට මේ තත්ත්වය පිළිබඳව ලෝකෝත්තර දිශානතියකින් කොහොමද කරුණු පැහැදිලි කරගන්නට හැකියාව තිබෙන්නේ? කොහොමද අපි මේ ප්‍රශ්නය තුලින් ලෝකෝත්තර ධම්ම මාර්ගය විවර කරගන්නේ? මේ මිනිස්යෝ මෙසේ බියටපත් උනේ මේ ත්‍රස්තවාදී අනතුරක් ඉදිරියේ තමන්ගේ ජීවිතයට ව්‍යසනයක් සිද්ධ වෙයි කියන බයට. මේ සියලු දෙනාට මරණ භයයි ඇති වුනේ. ජීවිතය අහිමි වෙයි, ජීවිතය දුකටපත් වෙයි කියන බියෙන් තමයි පෙළුණේ ඉන්දික. බුදුරජාණන් වහන්සේ සූත්‍රයක් දේශනා කර තිබෙනවා චේල නමින්. ආදිත්ත චේල සූත්‍රයේ හැටියටත් ඒ සූත්‍රය හඳුන්වනවා. ඒ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ආදිත්තේ භික්කවේ චේලේවා සීසේවා කිමස්ස කරණීයන්ති. මොකද්ද බුදුරජාණන් වහන්සේ අහන්නේ? මහණෙනි, සලුවට හෝ හිසට ගිනි ඇවිලුණු විට යම් පුරුෂයෙක් ප්‍රථමයෙන් කළ යුත්තේ කුමක්ද කියලා. උන්වහන්සේ ඒ ප්‍රශ්නේ ඇහුවාම එදා උන්වහන්සේ ඉදිරියේ හිටපු භික්ෂුන් වහන්සේලා උත්තරයක් දෙනවා. ආදිත්තේ භන්තේ චේලේවා සීසේවා තස්සේව චේලස්සවා සීසස්සවා නිබ්බාපනාය අදිමත්තෝ චන්දෝච වායාමෝච උස්සාහෝච උස්සොල්ලීච අප්පටිවානීච සතිච සම්පජඤ්ඤ කරණීයන්ති. මේ භික්ෂුන් වහන්සේලා උත්තරයක් දෙනවා ස්වාමීනි, සලුවට හෝ හිසට ගිනි ඇවිලුණු කල්හි ඒ සලුව හෝ හිස නිවීම පිණිස බලවත් කැමැත්ත, වෑයම, උත්සාහය, වීරිය, නොපසු බස්නා වීරිය ඇතිව ඒ පුද්ගලයා කටයුතු කළ යුතුයි කියලා. නමුත් බුදුරජාණන් වහන්සේට අනුව එය නොවේ පිළිතුර. ආදිත්තම් භික්කවේ චේලං වා සීසං වා අජ්ජුපෙක්කිත්වා අමනසි කරිත්වා අනබි සමමේතානං චතුන්නං අරිය සත්‍යානං යතහ භූතං අபிසමාය අධිමත්තෝ චන්දෝච වායාමෝච උස්සාහෝච උස්සොල්හීච අප්පටිවානීච සතිච සම්පජඤ්ඤච කරණීය. මොකද බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මහණෙනි, ඇවිලගත් සලුව හෝ හිස හෝ නොබලා ඒ ගැන මෙනෙහි නොකොට අවබෝධ නොකරන ලද චතුරාර්ය සත්‍ය තත්ත්ව පරිදි අවබෝධ කිරීම පිණිසම බලවත් කැමැත්තද, වෑයමද, උත්සාහයද, වීරියද, නොපසු බස්නා ධෛර්යයද, වීරියද, සිහියද, නුවණද ඇති කරගත යුතු බවයි. තථාගතයන් වහන්සේ දේශනා කරනවා කෙනෙක්ගේ සලුවට හිසට ගිනි ඇවිලිච්ච කල්හිත් ඒ පුද්ගලයා ඒ ගින්න ගැන හිතන්නේ නැතුව මුලින්ම මෙන්න මේ භව ගින්නම නිවා ගන්නට වැරදැරිය යුතු බව. නැත්නම් මේ හිතේ තියෙන ගින්න නිවා ගන්නට වැරදැරිය යුතු බව. තථාගතයන් වහන්සේ පෙන්වන්නේ මෙන්න මේ චතුරාර්ය සත්‍ය අවබෝධයම ලබන්න. යමෙක් මේ චතුරාර්ය සත්‍ය අවබෝධය ලැබුවොත් ඔහුට පුළුවන්කම ලැබෙනවා මෙන්න මේ භව ගින්න නිවා ගන්න. ඉන්දික අපි නුවණින් විමසා බලන්නට ඕන මේ ප්‍රශ්නය. යමෙක්ගේ හිස ඇවිලුනොත්, හිස ගිනි ගත්තොත්, සලුවට ගිනි ඇවිලුනොත් ඒ පුද්ගලයා දැවෙයි, පිච්චෙයි, විනාශ වෙයි. හැබැයි ඒ මිනිසයා ඒ ගින්නෙන් දැවෙන්නේ භවයේ විතරයි. ඒ පුද්ගලයා ඒ ගින්නෙන් ඒ භවයේ විතරක් දුක් විඳි විපතටපත් වේ, ව්‍යසනයටපත් වෙයි. චිත්ත සංතානය තුලත් ගින්නක් ඇවිලෙමින් පවතිනවා. රාගය, ද්වේෂය, මෝහය නැමැති ගින්න චිත්ත සංතානය තුල ඇවිලගත්ත ගමන්මයි ලෝක සත්වයා ඉන්නේ. ඒ තමයි භව ගින්න. මෙන්න මේ රාගය, ද්වේෂය, මෝහය සිත තුල ඇවිලෙනකන්, මේ හිතේ ගින්න ඇවිලෙනකන් සත්‍යයට සැනසීමක් නැහැ මෙලෝ වශයෙන්ුත්. මෙන්න මේ රාග, දේශ, මොහ ගින්න නිසා මොකද වෙන්නේ? නැවත නැවතත් කර්ම චක්‍රය ක්‍රියාත්මක වෙලා නැවත නැවතත් සසරේ යන්නට අවශ්‍ය කරන පටිච්ච සමුප්පාද ධර්මතා සකස් වෙනවා. නැවත නැවතත් පටිච්ච සමුප්පාදයේ ක්‍රියාත්මක වෙලා ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදය හෝති කිය භවයෙන් භවයට මේ දුක්ඛස්කන්ධය ජනනය වෙනවා. සත්‍යය තුල ඇහැට පේන්නේ නැති අදෘශ්‍යමාන ගින්නක් පවතිනවා. ඒ ගින්න තමයි රාග, දේශ, මොහ ගින්න, භව ගින්න.
නැත්තම් හිතේ ඇවිලිච්ච ගින්න. මෙන්න මේ හිතේ ඇවිලිච්ච මෙන්න මේ භව ගින්න තුලින් සත්‍ය දෙවෙන වාර ගන්න කීයක්ද? කාටද කියන්න පුළුවන්? එදා භාරද්වාජ බමුණ ඇහුවට පස්සේ බුදුරජාණන් වහන්සේගෙන් ස්වාමීනි මේ භවයේදී මම චතුරාර්ය සත්‍ය අවබෝධ නොකළොත් තව කොච්චර වාර ගණක් මේ සංසාරේ උපදීද කියලා තථාගතයන් වහන්සේ උත්තරයක් දෙන්නේ කොහොමද? බමුණ හිමාල පර්වතයෙන් ඇරඹෙන්නා වූ ගංගානම් ගඟේ දෙපස යූරුවල කොතරම් වැලිකට තිබෙනවාද? කාට හරි මේ වැලිකට ගැනල අවසානයක් දකින්න පුළුවන්ද? බෑ ස්වාමිනේ, කෙසේවත් කළ නොහැකි. එහෙනම් බමුණ මතක තබා ගන්න. යම් හේකින් තොප මේ භවයේදී මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ නොකළොත් තොපට මේ සංසාරේ නැවත උපදින්න සිද්ධ වෙන වාර ගාන තථාගතයන් වහන්සේටවත් ගැනල අවසානයක් දකින්න බෑ. අර හිස ගිනි ඇවිලිච්ච මිනිහා දැවිලා යන්නේ වෙනසිලා යන්නේ භවයේ විතරයි ගින්නේ. හැබැයි මේ භව ගින්න එහෙම නැත්නම් මේ රාග දේශ මොහ නැමැති මේ සිතේ ඇවිලිච්ච ගින්න නිවා ගන්න යමෙක් අසමත් වුණොත් ඒ ගින්නෙන් ඔහු භව කීයක් සංසාරේ කල්ප කීයක් වර්ෂ කීයක් දුක් විඳීද? කීවතාවක් ඇවිලෙයිද? කීවතාවක් දැවිලා විනාශ වෙයිද? කීවතාවක් ව්‍යසනයටපත් වෙයිද? කීවතාවක් විපතට දුකටපත් වෙයිද? කාටද කියන්න පුළුවන්? එහෙනම් ඒ රාගදේශ මොහ නැමැති ගින්න සංසිඳව ගත්තේ නැති පුද්ගලයා ඒ සසර තුල දැවෙන වාර ගානත් එක්ක සංසන්දනය කළාම ඉන්දික අර හිස ගිනි අරගෙන සිද්ධ වෙන විනාශය කලාවෙන් කලාවක් තරම්වත් මනින්න පුළුවන් දෙයක්ද? ගණනකට ගන්න පුළුවන් දෙයක්ද? මේ හිසේ ගින්නයි හිතේ ගින්නයි කියන ගිනි දෙකෙන් වැඩියෙන්ම භයානක ව්‍යසනකාරී විපතකට ඇදහිලන්නේ කොයි ගින්නද කියලා අපට නුවණින් බැලුවොත් පේනවා. එහෙනම් ඉන්දික මුලින්ම නිවා ගන්නට ඕන වඩාත් භයානක වඩාත් ව්‍යසනයකට මඟ පාදලා දෙන ගින්නයි. එහෙනම් හිස ගිනි ගත්ත පුද්ගලයා ඒ වෙනකොට ඔහු චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා නැත්නම් ඔහු ඒ මොහොතේදී උත්සාහගත යුත්තේ කුමක් උදෙසාද? චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මෙන්න මේ භව ගින්න නිවා ගැනීමටයි ඉන්දික. ඇත්තටම මේ ත්‍රස්තවාදී උදුරත් එක්ක සිද්ධ වුණේ ලංකාවේ මිනිස්සුන්ගේ හිස ගිනි ගත්තා වගේ වැඩක්. හිසේ ගින්නක් ඇවිලුණා වගේ තමයි බොහෝ දෙනා හැසිරුණේ. හිස ගිනි අරගෙන. දැන් මේ හිස ගිනි ගත්ත මිනිස්සුયો පිළිපැද්දි බුද්ධ වචනයද? බෞද්ධයන්ට මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළේ? හිස හෝ සලුව හෝ ගින්නකින් ඇවිලගත් කල්හි ඒ ගින්න නොබලා චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගෙන මෙන්න මේ භව ගින්නම නිවන්නට වැරදැරිය යුතු බව. එහෙනම් ඉන්දික බෞද්ධයෝ හිටියේ එතනද? ඇයි ඔබට හිතුනේ නැත්තේ ඒ මරණයෙන් ඔබ ගැලවුණත් වෙන මරණයකින් ඒ මොහොතේම උනත් මිය යන්න පුළුවන් කියලා? එහෙම අවබෝධයක් එහෙම දැක්මක් ඔබ තුළ තිබුණා නම් ඔබ මේ තථාගතයන් වහන්සේගේ මේ ධර්මයේ ගැඹුර හොඳින් තේරුම් ගන්නවා. අප මේ වගේ අවස්ථාවකත් කටයුතු කළ යුත්තේ කෙසේද? කවදා කොයි විදියට හිටියත් මිය යනවා. සබ්බෙහි මේ පියෙහි නානා භව විනා භවෝති. මේ ප්‍රියයි මනාපයි කියලා ලං කරගත්ත හැමදේමත් අපෙන් දුරස් වෙලා ගිලිලා වෙනසිලා යනවා. මම මගේ කියලා ගත්ත මේ පංචස්කන්ධයම විනාශ වෙලා යනවා. මරණයටපත් වෙනවා. ජරාවටපත් වෙනවා. ව්‍යසනයන්ටපත් වෙනවා. උපද්‍රවයන්ටපත් වෙනවා. අනන්ත අපරිමාණ දුක්ඛස්කන්ධයක් උරුම කරගෙන ඉන්නේ අපි මම මගේ කියලා තෘෂ්ණාවෙන් අල්ලගෙන. පංච උපාදානස්කන්ධා දුක්ඛ මේ පංචස්කන්ධය අල්ලාගෙන ඉන්නේ සපයි කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මෙන්න මේ පංච උපාදානස්කන්ධය තමයි දුක. මේ රූපය, වේදනාව, සංඥාව, සංකාරය, විඥානේ මම මගේ කියලා අල්ලන් ඉන්නවා. තවත් විදිහකට කිව්වොත් මේ සිත කය දෙක. තවත් විදිහකට කිව්වොත් ඇස කන නාසය දිව ශරීරයේ මනස රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම මෙන්න මේ සියල්ල මම මගේ කියලා අපි අල්ලන් ඉන්නවා. මේ සියල්ල ජරාවටපත් වෙලා, ලෙඩට දුකටපත් වෙලා, ව්‍යසනයන්ට උපද්‍රවයන්ට ගොදුරු වෙලා, විපරිණාමයටපත් වෙලා, අභාවයටපත් වෙලා යම් දවසක මරණයෙන්ම වෙනසිලා යනවා. එහෙනම් ඒ බඳු ජීවිතයක් උරුම කරගත්ත අපි අමුතුවෙන් ත්‍රස්තවාදී උදුරක් ආවත් නාවත් මරණය පිළිබඳව නිරන්තරයෙන් මෙනෙහි කරමින් ඉන්න ඕන. තවමත් මේ උතුම් ශ්‍රේෂ්ඨ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට අසමත් වුණා නම් අප්‍රමාදීව ඊට කටයුතු කරන්න ඕන. එහෙනම් මේ හිස ගිනිගත් මොහොතේදී ඔබ කල යුත්තේ
ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගන්නට උත්සාහ ගැනීමයි. ඔබ හැබැයි බෞද්ධයෙක් වුණා නම් ඔබට තේරෙයි මේ යන්නට තිබෙන දහසක් හේතු අතරේ එක හේතුවක් නිසා තමාගේ නිවන අහිමි කරගත යුතු නැති බව. තවත් සූත්‍රයක් ඉන්දික සත්‍ය සංයුක්තේ එනවා සත්‍ති සත සූත්‍රය කියලා. මේ සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සයතාපි භික්කවේ පුරිසෝ වස්ස සතායුකෝ වස්ස සත ජීවි තමේනං ඒවං වදෙය්‍ය එවම් හෝ පුරිස යනාදී වශයෙන් ওই විදිහට සූත්‍ර විග්‍රහ කරනවා. එහි සිංහල අනුවාදය ඔබට කිව්වොත් තථාගතයන් වහන්සේ මෙහි සඳහන් කරනවා මහණෙනි අවුරුදු 100ක් ආයුෂ ඇති අවුරුදු 100ක් ජීවත් වෙන පුරුෂයෙක් ඉන්නවා. ඔහුට යමෙක් මෙන්න මෙහෙම කියනවා පින්වත් පුරුෂය තොපට උදේ කාලයේදී යවුල් 100කින් ශරීරයට අනිනවා. දහවල් කාලයේදී යවුල් 100කින් අනිනවා. රාත්‍රී කාලයේදී යවුල් 100කින් අනිනවා. මේ විදිහට දවසකට 300 වතාවක් යකඩ උල් වලින් අනිනවා තොපගේ ශරීරයට. මේ විදිහට තොපට වසර 100ක් දවසකට 300 වතාව බැගින් යවුල් පහර ඉවසන්නට සිද්ධ වෙනවා. නමුත් පින්වත වසර 100කට පසුව තොපට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට අවස්ථාවක් උදා වෙනවා. තථාගතයන් වහන්සේ දේශනා කරනවා අත්ත වසිකේන භික්කවේ කුලපුත්තේන අලං උපගත්තුම් තං කිස්ස හේතු. මහණෙනි වසර 100කට පසුව හරි එහෙම අවස්ථාවක් එනවා නම් අති උත්තරීතර චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට අවස්ථාව ලැබෙනවා නම් මේ පුරුෂයා ඒ සියලු දුක් උහුලා ඒ අවස්ථාව පිළිගත යුතුයි කියලා. කුමක් නිසාද? අනමතග්ගයම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටි න පඤ්ඤායති සත්තිප්පහාරාණං අසිප්පහාරාණං උසුප්පහාරාණං පරසුප්පහාරාණං එවං චේතම් භික්කවේ අස්ස නකෝ පනහම් භික්කවේ සහ දුක්ඛේන සහ දෝමනස්සේන චතුන්නං අරිය සත්‍යානං අபிසමයං වදාමි. අපිචාහම් භික්කවේ සහව සුකේන සහව සෝමනස්සේන චතුන්නං අරිය සත්‍යානං අபிසමයං වදාමි කියලා. මොකද්ද බුදුරජාණන් වහන්සේ මෙතන දේශනා කරන්නේ? මහාන මේ සංසාරය නොදත හැකි අගමුල කෙලවර ඇත්තේය. මහණෙනි මේ සංසාරය පුරා යවුල් පහරවල අසිපත් පහරවල ඊතල පහරවල කෙටේරි පහරවල කෙලවරක් නොපෙනේ. මහණෙනි එසේ ඌයේ නමුත් මම දුකින් යුක්තව දෝමනස්සයෙන් යුක්තව චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීම නොකියමි. මහණෙනි එතකොදුවත් මම සැපයෙන් යුක්තව සොම්නසින් යුක්තව චතුරාර්ය සත්‍යයන් අවබෝධ කිරීම කියමි කියලා. උන්වහන්සේ මේ පෙන්වන්නේ මොකක්ද ඉන්දික? යම් හේකින් ඒ වගේ යවුල් පහරවල් 300 බැගින් දවසකට පහර කමින් වසර 100ක් දුක් විඳින්න සිද්ධ වුණත් ඒ පුරුෂයාට වසර 100කට පසුව හරි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ලැබෙනවා නම් ඒ අවස්ථාව පිළිගන්න කියලා උන්වහන්සේ දේශනා කරනවා. ඇයි එහෙම ඉන්දික දේශනා කරන්නේ? ඒ තරම් මේ සංසාරය දුකින් පිරිච්ච තැන. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට අසමත් වුණොත් ඒ පුරුෂයාට මේ සංසාර ගමන තුල අත්විඳින්නට වෙන පහර කන්නට වෙන අසිපත් පහරවල් ඊතල පහරවල් කෙටේරි පහරවල් කඩු පහරවල් ගැන හිතද්දී අර වසර 100ක් පුරා දවසකට 300 වතාවක් බැගින් යවුල් පහර කමින් ඒ උසුළුණු දුක අතිශය සුළු දුකක් විතරයි. ඒ දුක උහුලලා හරි ඔහු චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තොත් ඔහුට පුළුවන්කම ලැබෙනවා මේ අනවරාග්‍ර සංසාර දුකෙන් අපරිමාණ ජාති ජරා ශෝක පරිදේව දුක් දොමනස් උපායාසයන්ගෙන් ගැවසුණා වූ මේ මහා භයානක සංසාර දුක්ෙන් සාදහට මත විදියන්. එසේ නොහැකි වුණොත් ඔහුට සිද්ධ වෙනවා නැවත මේ අනවරාග්‍ර අගක් මුලක් පේන්නේ නැති මේ අනවරාග්‍ර සංසාර ගමනට ඇද වැටිලා සසර පුරා තවත් කල්ප කෝටි ප්‍රකෝටි ගාණක් වර්ෂ අසංඛ්‍යක් ගණන් කරන්න බැරි තරම් භව ගණනක් පුරා අසිපත් පහරවල් ඊතල පහරවල් කෙටේරි පහරවල් යවුල් පහරවල් උහුලන්නට. එහෙනම් සංසාර දුකත් එක්ක සංසන්දනය කරාම අර යවුල් 300ක් බැගින් දිනපතා පහර කාලා වසර 100ක් ඒ පුරුෂයා උහුලන දුකක් ඊටාම ස්වල්ප දුකක් විතරයි. ඒ නිසාම තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ ඒ පුද්ගලයා ඒ යවුල් පහරවල් ඉවසමින් අවුරුදු 100ක් ඉවසා දරා ගන්නට ඕන චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්නට අවස්ථාවක් ලැබෙනවා නම් ඉන්දික. අපි දැක්ක පහුගිය කාලයේ පුරා මේ ත්‍රස්තවාදී උදුරත් එක්ක රට පුරාම
විවිධ ස්ථාන වලින් මේ කඩු කිනිසි තියුණු ආයුධ සොයාගත් ආකාරය. මේ කඩු කිනිසි තියුණු ආයුධ සොයාගත්තට පස්සේ බොහෝ දෙනෙක් ඒ ගැන මහා බියකින් පෙළෙන්නට පටන් ගත්තා. ඒ කඩු කිනිසි වලින් රැකවරණයක් ලබා ගන්නේ කොහොමද කියලා විතරක් කල්පනා කරා. ඒ කඩු කිනිසි වලින් රැකවරණයක් ලබා ගත්තොත් ඔවුන්ට සදාතනික රැකවරණයක් ලැබුණා කියලාත් හිතුවා. නමුත් එන්දික තථාගතයන් වහන්සේ කුමක්ද දේශනා කරන්නේ? තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ ඒ කඩු කිනිසි පහරවල් වලින් පහර කෑවත් තොප ඉවසා දරාගෙන චතුරාර්ය සත්‍යම අවබෝධ කළ යුතුයි කියලා. ඔබ කඩු කිනිසි වලින් පහර කෑවේ නෑ. ඔබ කඩු කිනිසි දැක්කා පමණයි. ඔබ කඩු කිනිසි දැකලත් එච්චර බිය වුණා නම් ඔබ පහර කෑවා නම් කුමන තත්වයකටද වැටෙයිද? ඔබට චතුරාර්ය සත්‍ය අවබෝධයක් ලබන්න පුළුවන් මානසිකත්වයක් එවකට පවතීද? තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ ඒකයි. එහෙම දුකින් අවබෝධ කරන්නට අවශ්‍ය ධර්මයක් නෙවෙයි මේක. සතුටින් සුවයෙන් අවබෝධ කරගත හැකි ශ්‍රේෂ්ඨ ධර්මයක් තථාගතයන් වහන්සේ අපට මේ පෙන්වා වදාළේ. එහෙනම් පින්වත්නි ඔබ සතුටු වෙන්න. ඔබ කඩු කිනිසි දැක්කා විතරයි. ඔබෙන් පහර කෑවේ නෑ. එහෙනම් ඔබට ඒ වගේ අනතුරකට මුහුණ දෙන්න සිද්ධ වුණත් ඔබ ඒ අනතුර පසෙකටලා චතුරාර්ය සත්‍ය අවබෝධයම ඇති කරගන්නට උත්සාහ කළ යුතුයි. එහෙමනම් පින්වතුනි එවන් අනතුරක් ඔබ කෙරෙහි නොමැති විට ඔබ ගැන කුමක් කියන්නද? එහෙනම් ඔබට අතිශය පහසුවෙන් සුවයෙන් සොම්නසින් යුක්තව මේ උතුම් චතුරාර්ය සත්‍යම අවබෝධ කරගන්නට පුළුවන්කම තිබෙනවා. හිස ගිනිගත් පුද්ගලයාත් ඒ හිසේ ගින්න ගැන හිතන්නේ නැතුව චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිසම කටයුතු කළ යුතුයි. එහෙනම් මේ ආකාරයෙන් යවුල් පහරින් දුක් විඳින පුරුෂයාත් අසිපත් පහරින් ඊතල පහරින් කෙටේරි පහරින් දුක් විඳින පුද්ගලයාත් ඒ අනතුර ඒ විපත ගැන හිතන්නේ නැතුව චතුරාර්ය සත්‍යම අවබෝධ කර ගැනීමට උත්සාහ කළ යුතුයි. ඔබ දූරදර්ශී කෙනෙක් නම් බිය විය යුත්තේ මරණයට නොවේ සසරටයි. නමුත් ඔබ වඩාත්ම බිය වෙලා ඉන්නේ මරණයටයි. පින්වතුනි මේ ධම්ම අවබෝධය කෙනෙක්ට ලැබුණොත් ඔහු කිසි කලෙකත් මරණයට බිය වෙන්නේ නැහැ පින්වතුනි. මේ ලෝකේ සාමාන්‍ය මිනිසෙක් මිය ගියාම කියන්නේ අවමංගල්‍යයක් කියලා. නමුත් ඔබම පහුගිය දවසක සැමරුවා නේද ත්‍රිවිධ මංගල්‍යයක්. ඒ ත්‍රිවිධ මංගල්‍යය තුල තිබුණා මහ බෝසතාණන් වහන්සේගේ ලෝක පහළවීම, මහ බෝසතාණන් වහන්සේ අතිශ්‍රේෂ්ඨ සම්මා සම්බුද්ධ පදවියට පත්වීම සහ තථාගත ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණය කියන අවස්ථා තුනම. එයින් පරිනිර්වාණය කියන්නේ තථාගතයන් වහන්සේගේ ජීවිතය අවසන් වීම. ඒ අවස්ථාවත් අපි සැමරුවේ මංගල්‍යයක් හැටියට නේද? ඒකට කවුරුවත් කිව්වද අවමංගල්‍යයක් කියලා. නමුත් සාමාන්‍ය මිනිසෙක් මරුණාම අපි ඒකට කියන්නේ මොකද්ද? අවමංගල්‍යයක්. පොළොවේ පස් කන වණ්ඩාඬ. එතන මංගල කාරණාවක් නැහැ, අවමංගල කාරණාවක් විතරයි අපිට තියෙන්නේ. නමුත් තථාගතයන් වහන්සේගේ පරිනිර්වාණය මංගල කාරණාවක්. රහතන් වහන්සේ කෙනෙක්ගේ පරිනිර්වාණය මංගල කාරණාවක්. සාමාන්‍ය මිනිසෙක්ගේ මරණය අවමංගල කාරණාවක්. එසේ වුණේ ඇයි? එසේ වුණේ මෙන්න මේ පෙන්වලා දීපු හේතුව නිසා. සාමාන්‍ය මිනිසෙක් මරණය ඉදිරියේ හඬනවා, වැළපෙනවා, ශෝක කරනවා. නමුත් පින්වතුනි රහතන් වහන්සේ කෙනෙක් යම් දවසක ඒ මරණය කෙරෙහි සතුටින් මුහුණ දෙනවා. උන්වහන්සේ කිසිදු කලක ශෝක කරන්නේ, හඬන්නේ, වැළපෙන්නේ නැහැ. ඒ මරණය පිළිබඳව පවතින සතුටක් කුමක් නිසාද? මේ සසර දුක සදාටම අවසන් වෙනවා මරණය. ඒ නිසාම බුදුරජාණන් වහන්සේට ආර්ය උත්තමයන්ට මරණය කියන්නේ ආශිර්වාදයක්. නමුත් මේ ධර්මයේ තුල පිහිටක් ලබා ගත්තේ නැති මේ ධර්මයෙන් පිටපැනලා යන මේ අඥාන මිනිසයන්ට මරණය කියන්නේ මහා බීතිකාවක්, භයක්. ඔබත් ඉන්නේ එතනද? එහෙනම් ඔබ බෞද්ධයෙක් හැටියට ඔබට මෙන්න මේ මරණ භයෙන් මිදෙන්නට අවශ්‍ය නම් ඔබ මේ ශ්‍රේෂ්ඨ සද්ධර්මයේ පිහිට ලබා ගන්න එවිට ඔබට දැනේ ඔබ තුලින් මේ මරණ භය දුර වෙලා යන ආකාරය. ඒකාන්තයෙන්ම ධර්මයේ තුල හැසිරෙන කෙනාට මේ ජීවිතයේදී සියලු කෙලෙස් නසා ගන්නට අවස්ථාවක් නොලැබුණොත් මරණයෙන් හිමි වෙන්නේ ඉන්නවාටත් වඩා සැපවත් භවයක්. මිනිසෙක් කියලා ඉන්න කෙනා දේව සුගතියක උපදින්නට පුළුවන්. මනුෂ්‍ය සුගතියේ ඉන්න කෙනා බ්‍රහ්ම සුගතියක උපදින්නට පුළුවන්. සියලු කෙලෙස් නසාගෙන නම් ඉන්නේ මරණයෙන් සියලු සසර දුක් අවසන් වෙන්නටත් පුළුවන්. එහෙනම් පින්වතුනි බෞද්ධයාට මරණය කියන්නේ භයට කාරණාවක් නෙවෙයි. බෞද්ධයාට මරණය කියන්නේ සතුටට කාරණාවක්. නමුත්
මේ ත්‍රස්තවාදී උදුර නිසාම බෞද්ධයෝ කොයිතරම් බියෙන් පෙළුණාද කියන එක ලංකාවේ හිටපු අපි විතරක් නෙවෙයි ලෝකයාමත් දකින්නට ඇති. ඒ නිසා ඔබ පෙන්වන්න ඔබ තථාගතයන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයේ අනුගමනය කරන උතුම් සත්පුරුෂයෙක් බව, ප්‍රඥාවන්තයෙක් බව, දූරදර්ශී ඥානයක් ඇති උතුම් මිනිසෙක් බව පෙන්වන්න ලෝකයට. මරණයේ ඉදිරියේ බියෙන් පලා යන ලාමක නිවට බියගුල්ලෙක් වෙන්නට එපා ඔබ. මරණයට නොබියව මුහුණ දෙන සත්පුරුෂයෙක් වෙන්න. ධර්මයෙන් ආශිර්වාදය ලබන, ධර්මයෙන් රැකවරණය ලබන උතුම් මිනිසෙක් වෙන්න. ඒ තමයි පින්වතුනි හැබැයි බෞද්ධකම. ඔබ මේ වෙනකොටත් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ලබලා ඉන්න කෙනෙක් නම් ඔබ සතුටටපත් වෙන්න. නැති කෙනෙක් නම් වහාම ඒ අවබෝධය ලබන්නට වැරවැයම් කරන්න. තථාගතයන් වහන්සේගේ අතිශ්‍රේෂ්ඨ වූ ශ්‍රී සද්ධර්මය මේ රටේ ජීවමානයි නැවතත්. ඒ නිසාම තථාගතයන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ සද්ධර්මය අවබෝධ කරගන්නට අවශ්‍ය ඕනෑම කෙනෙක් ඉන්නවා නම් ඉන්දික ඔවුන්ට අවශ්‍ය අවකාශය මේ ඉදිරි කාලය තුළ මේ රටේදී උදා වෙනවා. අපත් මේ ලෞතුරු අරණ තුලින් ඔබට ඒ ශ්‍රේෂ්ඨ වූ ලෞතුරු සුවේ ළඟා කරලා දෙන්නට උපරිම වැරවැයම් දරනවා. ඉන්දික මේ භික්ෂූන් හැටියට අපි මේ අපේ ජීවිතය තථාගතයන් වහන්සේගේ සම්බුද්ධ ශාසනයට පූජා කරලා අවසන්. තථාගතයන් වහන්සේගේ සම්බුද්ධ ශාසනය නගා සිටවන්න, තථාගතයන් වහන්සේගේ මේ ශ්‍රේෂ්ඨ සම්බුද්ධ ශාසනයට ජීවය දෙන්න, මේ ශාසනය බබලවන්න අපේ ජීවිතය මේ ශාසනයට පූජා කරලා අවසන්. අපේ අවසන් හුස්ම පොද දක්වාම අපි සටන් වදින්නේ තථාගතයන් වහන්සේගේ ශාසනය නැවත නගා සිටවන්න, මේ ශ්‍රේෂ්ඨ ධර්මය මේ මිහිතලයේ පතුරවන්න. එනිසා පින්වතුනි, ඔබ බෞද්ධයෝ නම් ඔබ පෙළගැසියෙන්න මේ ධර්මය අහන්න. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍රයෝ ඔබට ඒ ශ්‍රේෂ්ඨ වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා දෙයි. පින්වතුනි, ඔබ බෞද්ධයෝ හැටියට අවියාවුද අත දරන්න එපා. අවියාවුද පසකට විසි කරලා දාන්න. ඉන්දික මේ සක්වලේ මේ විශ්ව ධාතුවේ පහළ වෙන අස්සම සම වීරවරයෙක්. ඒ වීරයාණන් වහන්සේට කියන්නේ මහා වීරයාණන් වහන්සේ කියලා. ඉන්දිකයේ මහා වීරයාණන් වහන්සේත් එක්ක සම කරන්න පුළුවන් වීරයෙක් මේ අනවරත සක්වල තලයේ පහළ වෙන්නේ නැහැ. ඒ තරම් අසම සම වීරවරයෙක් පහළ වෙනවා. උන්වහන්සේට කියන්නේ මහා වීර කියලා. උන්වහන්සේ අපගේ තථාගත ලෝතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉන්දික. ඒ මහා වීරයාණන් වහන්සේ ඒ මහා වීර පදවියටපත් වුණ ඉන්දික ලෝකයේත් එක්ක අවියාවුද අරගෙන හරඹ කරලා සටන් වැදිලා කුලල් කාගෙන එකිනෙකා නසාගෙන මේ මහ පොළොව මත එකිනෙකාගේ ලේ හලලා නෙවෙයි, වෛරයෙන්, ද්වේෂයෙන්, තරහෙන්, ක්‍රෝධයෙන් නෙවෙයි ඉන්දික අවිහිංසාවෙන්, කරුණාවෙන් ඒ මහා වීරයාණන් වහන්සේ මේ ලෝකේ ජයග්‍රහණය කළේ ඉන්දික. මෙන්න මේ ධර්මය ඔබ අවබෝධ කරගන්න. එදාට ඔබටත් පුළුවන්කම ලැබෙනවා මේ ලෝකේ සිටින්නා වූ සියලු වීරයන් ඉක්මවපු, අතික්‍රමණය කරපු ඒ ශ්‍රේෂ්ඨ පරම ශ්‍රේෂ්ඨ සත්පුරුෂ මහා වීරයෙක් බවට පත් වෙන්න. ඒ වීරයාත් ඉන්දික සටන් කරනවා. හැබැයි ඒ වීරයාගේ සටන තරමක් වෙනස්. ඒ වීරයා සතුවත් ආයුධයක් තිබෙනවා. හැබැයි ඉන්දිකේ ආයුධය තරමක් වෙනස්. මේ තථාගත සම්බුද්ධ ශාසනය තුලින් මතුවන වීරයා සටන් කරන්නේ කායික දින්දික අනුන් සමග නොවේ. තමා සමගයි. තමාගේම සිත සමගයි මේ වීරයා සටන් කරන්නේ. ඒ සටන තමයි මේ ලෝකේ තියෙන භයානකම සටන. ඒ වගේම අසීරුම සටන. එහෙනම් තමාගේම සිතත් එක්ක සටන් කරලයි ඒ වීරයා ජයගන්නේ. ඒ වීරයා ඒ සටන සඳහා පාවිච්චි කරන්නේ අවි ආයුධ, දැල්ලුගුල්, වසවිස, බෝම්බ එහෙම නෙවෙයි. ඒ සටන සඳහා පාවිච්චි කරන්නේ ප්‍රඥාව නැමැති වජ්‍රායුධය. ප්‍රඥාව නැමැති ආයුධයෙන් මාර්යා නැමැති සතුරාත් එක්ක සටන් කරලා ඉන්දික ඒ වීරයා ජය ලබන්නේ. ඒ වීර ජයග්‍රහණයටයි මේ විශ්වයේ ඉහළම තැන හිමි වෙන්නේ ඉන්දික. ඒ වීර ජයග්‍රහණයටයි සදාතනික විමුක්තිය කියන්නේ. ඒ විමුක්තිය නැමැති ජයග්‍රහණයයි සදාතනික සැපය ජය අත් කරලා දෙන්නේ. සදාතනික නිදහස අත් කරලා දෙන්නේ. සදාතනික සැනසීම උරුම කරලා දෙන්නේ. එහෙනම් ඉන්දික ඔබ හොයන්න ඕන බෞද්ධය හැටියට తాවකාලික සැනසීමක්ද? తాවකාලික නිදහසක්ද? తాවකාලික ජයග්‍රහණයක්ද? මේ විශ්වය තුල අපරිමේය කාලයකට පසුව පහළ වෙන
මේ අනවරාග්ද සංසාර ගමන තුල අනන්ත කාලයකට පසු මුණ ගැහින ඒ අසමසම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පරම දුර්ලභ සම්මා සම්බුද්ධ ශාසනයේ උත්තරීතර මනුෂ්‍ය භවයක් ළඟා කරගත් ඔබ බලාපොරොත්තු වෙන්නේ తాවකාලික ජයග්‍රහණයක්ද? తాවකාලික නිදහසක් සැනසීමක්ද? පින්වතුනි, ඔබට සදාතනික සැනසීම, නිදහස, ජයග්‍රහණය, ගැලවීම, ඒ සදාතනික විමුක්තිය උදා කරගන්නා වූ ශ්‍රේෂ්ඨ ධර්මය දේශනා කොට තිබෙද්දී, ඒ ධර්මය ඔබේ දෙසවන් අද්දර රැව් දෙමින් පවතිද්දී ඔබේ ධර්මයට කන් යොමන්නේ නැත්නම් ඉන්දික ඒ තරම් අවාසනාවක් නැහැ නැවතත් මේ සක්වල ධාතුව තුල. ඒ තරම් අවාසනාවක් නැහැ. ඒ නිසා ඔබ බෞද්ධයෝ විදිහට මේ ධර්මයට කන් දෙන්න පින්වතුනි, කවදාවත් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචන ඉක්මවා ගිහිල්ලා අපට සැනසීමක් ළඟා කරගන්නට බෑ. අපි හැම ප්‍රශ්නයක් දිහාම බලන්න ඕන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නැමැති ඇසින්, ධම්ම ඇසින්. එතකොට අපට මේ සියල්ලෙහිම යථාර්ථය වැටහෙන්නට පටන් ගන්නවා. එහෙනම් ඉන්දික තවත් ධම් කාරණාවක් මේ ඔස්සේ මම මතු කරලා දෙන්නට කැමතියි. දිසෝ දිසං යං තං කෛරා වේරීවා පන වේරීනං මිච්ඡා පනීහිතං චිත්තං පාපියෝනං තතෝ කරේ. බුදුරජාණන් වහන්සේ පෙන්වනවා ඉන්දික අපට මෙන්න මෙහෙම කාරණාවක්. රටම බියවද්දන, රටම මංකොල්ලා කන මහා දාමදික සොරෙක් ඉන්නවා. මේ සොරා එබඳුමෝ තවත් පාපකාරී සොරෙක්ට කෙතරම් විහිසුණු අනුතුරක් සිද්ධ කරනවාද? පින්වතුනි, ඔබ ඕනතරම් දැකලා ඇති මේ පාතාල කල්ලිවල සමාජිකයෝ තවත් ඒ වගේ පාතාල කල්ලියක සමාජිකයෙක්ට, එහෙම නැත්නම් ඒ වගේ සතුරෙක්ට මොනතරම් අපරාධයක්, විහිසුණු ව්‍යසනයක් අත් කරලා දෙනවද කියලා. තථාගතයන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ ආකාරයෙන් මේ රටම බියවද්දන, රටම මංකොල්ලා කන මහා දාමරික සොරෙක් ඒ බඳුම සොරෙක්ට මොනතරම් ව්‍යසනයක් සිද්ධ කරනවාද? මහන ඊටත් වඩා මහා විහිසුණු ව්‍යසනයක්, අපරාධයක්, විපතක් දමනය නොකරන ලද, හඳුනා නොගත්, අවබෝධ නොකරපු සිත ඒ පුද්ගලයාට සිද්ධ කරනවා කියලා. මෙන්න මේ පැත්ත ඔබ දුටුවාද මේ ප්‍රශ්නය තුලින්? අපි එළියේ ඉන්න ත්‍රස්තවාදියෙක් ගැන බොහොම උවමනාවෙන් කතා කරා. එළියේ ඉන්න ත්‍රස්තවාදියව මැඬලන ආකාරය ගැන, ඔහුව සිරගත කරන ආකාරය ගැන, ඔහුව දමනය කරන ආකාරය ගැන, ඔහුව නසා දමන ආකාරය ගැන, ඔහුගෙන් ගැලවෙන ආකාරය ගැන අපි බොහෝ සාකච්ඡා කළා. ඊට බොහෝ පිළියම් යෙදුවා, බොහෝ උපක්‍රම යෙදුවා. ලොකු සූදානමක් තිබුණේ සම්බන්ධයෙන්. හැබැයි පින්වතුනි, ඔබ දැනගෙන හිටියද, ඔබ දන්නවද ඊටත් වඩා මහා භයානක ත්‍රස්තවාදියෙක් ඔබ අසලම සිටින බව? ඒ ත්‍රස්තවාදියා ඉන්නේ එළියෙන් නෙවෙයි ඇතුලෙන්. ඒ ත්‍රස්තවාදියා තමයි පින්වතුනි මෙන්න මේ මායя නැමැති සිත, රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත. පින්වතුනි, අර එළියෙන් එන ත්‍රස්තවාදියාට කුමක්ද කරන්න පුළුවන්? හොඳටම ඕනනම් ඔබට බෝම්බ පහරක් එල්ල කරලා ඔබව මරලා දායි. කඩු පහරක් එල්ල කරලා ඔබව කපලා දායි, ව්‍යසනයටපත් කරයි, විපතටපත් කරලා මරලා දායි. පින්වතුනි, ඔය එළියේ ඉන්න ත්‍රස්තවාදියාට පුළුවන්කම ලැබෙන්නේ ඔබේ මේ භවය වනසලා දාන්න විතරයි. හැබැයි පින්වතුනි, ඔබ අසලම ඉන්න ඒ මායයට, එහෙම නැත්නම් මේ රාගෙන්, දේශයෙන්, මෝහෙන් යුක්ත සිත නැමැති ත්‍රස්තවාදියාට පුළුවන්කම තිබෙනවා ඔබේ මේ භවය විතරක් නෙවෙයි, නැවත මේ සංසාරේ ඔබ සැරිසරුවොත් ඒ බොහෝ භවයන් වල ඔබව ව්‍යසනයට, විපතට, දුකට ඇදහිලන්න පුළුවන්කම තිබෙනවා ඔය ළඟ ඉන්න ත්‍රස්තවාදියාට. අර ආදිත්ත චේල සූත්‍රයේ වගේම, සත්‍තිසත සූත්‍රයේ වගේම පෙන්වලා දෙන්න වෙන්නේ ඔබට ඉස්සෙල්ලම ඔබ පරාජයටපත් කරන්න ඕන එළියේ ඉන්න ත්‍රස්තවාදියා නෙවෙයි පින්වතුනි, ඇතුළේ ඉන්න ත්‍රස්තවාදියයි. මොකද පින්වතුනි, ඔය එළියෙන් එන ත්‍රස්තවාදියාට ඔබව සංජීවයේ, සංඝාතයේ, කාලසූත්‍රයේ, රෞරවයේ, මහා රෞරවයේ, තාප, ප්‍රතාප, අවීචි කියන මහා නිරවලට අද දමන්න හැකියාවක් නැහැ. ඔය එළියේ ඉන ත්‍රස්තවාදියාට ඔබ සතර පායට ඇදහිලන්න පුළුවන් කමක් නැහැ. ඔබ ලෝකාන්තරික නිරයට අද දමන්න පුළුවන් කමක් නැහැ. ඔබේ මතු සසර ගමන විපතට ඇදහිලන්න පුළුවන් කමක් ඒ ත්‍රස්තවාදියාට නැහැ. ඒ ත්‍රස්තවාදියාට උපරිම කරන්න පුළුවන් මේ භවය විනාශ කරලා දාන එක විතරයි. ඒකත් හේතුඵල වශයෙන් කර්ම ශක්තිය ගැලපිලා આવොත් විතරයි. නමුත් පින්වතුනි, ඔබ දමනය නොකරපු ඔය සිත නැමැති, මායя නැමැති ත්‍රස්තවාදියාට පුළුවන්කම තිබෙනවා
ඔබව අනන්ත කාලයක් තිස්සේ මේ සංසාර දුකට ඇදහිලන්න නැවත නැවතත් ඔබව අවීචි මහා නිරය දක්වා රැගෙන යන්නට පුළුවන්කම තිබෙනවා ওই ත්‍රස්තවාදියාට. පින්වතුනි, මේ බෞද්ධ රට තුලම අම්මා තාත්තා මරා දමන දරුවෝ ඉන්න බවත් අපට පහුගිය කාලේ අහන්නට දකින්න ලැබුණ ප්‍රවෘත්ති තුලින්. අම්මා තාත්තා මරා දමනවා කියන්නේ අවීචි මහා නිරයට ඇද වැටෙන මහා පාප කර්මයක්. ඉන්දික ඒ වගේම අපිට දකින්න ලැබෙනවා මේ පවතිනා වූ මේ විසම අධ්‍යාපන ක්‍රමය නිසා විවිධාකාර නියත මිත්‍යා දෘෂ්ටීන්ට පත් වෙච්ච ඇතැම් තරුණ කොටස් සහ ඇතැම් වියතුන්යයි කියා ගන්නා පිරිස්. මේ අය ප්‍රසිද්ධිය බුදුදහමට නිගරු කරනවත් අපි දැකලා තියෙනවා. මේ අය ප්‍රසිද්ධිය මිත්‍යා දෘෂ්ටික අදහස් පතුරවනවා. මේ අය ඉන්දික මරණින් පසු බොහෝ ව්‍යසනකාරී දුක්ඛයන්ටපත් වෙනවා. ලෝකාන්තරික නිරය දක්වා ඇද වැටෙනවා. සතර අපායට ඇද වැටලා බොහෝ දුක් විඳිනවා. පටිච්ච සමුප්පාදයට අනුව ඒ සිද්ධ වෙන්නේ කොහොමද කියලා අවශ්‍ය නම් වුන්ට පැහැදිලි කරලා දෙන්න පුළුවන්කම තිබෙනවා. එතකොට ඉන්දික ඒ වගේ තත්ත්වයන් තුළින් ඇතිවන්නා වූ ව්‍යසනය මෙන්න මේ ත්‍රස්තවාදයෙන් සිද්ධ වෙන ව්‍යසනයට වඩා අතිමහත් බලවත්. ඒ නිසා පින්වතුනි, හැබැයි ත්‍රස්තවාදියා ඉන්නේ එළියේ නෙවෙයි ඇතුලේ. ඒ බව ඔබ මුලින්ම නුවණින් තෝරගන්නට ඕන. එළියේ ඉන්න ත්‍රස්තවාදියාගෙනුත් රැකවරණයක් ලබාගත යුතු බව හැබෑව. හැබැයි ඊට කලින් ඔබ ඇතුළේ ඉන්න ත්‍රස්තවාදියාගෙන් මිදෙන්නට ඕන. ඔය එළියේ ඉන්න ත්‍රස්තවාදියාට පුළුවන් වෙන්නේ බොහොම සීමිත කාලයක් තුළ ඔබට විපතක් ඇති කරන්න. හැබැයි ඇතුළේ ඉන්න ත්‍රස්තවාදියාට පුළුවන්කම තිබෙනවා ඔබව මරණයට එක් මෙහෙවන්නට. මරණයට එක් ඔබහාම රැඳී ඉන්නට. තථාගත ලෞතුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට පෙන්වලා දෙනවා මේ ලෝකයේ පරම සතුරා ඉන්නේ තමා එක්කම බව. අපි හිතාගෙන ඉන්නේ සතුරා ඉන්නේ එළියේ කියලා. ඒ නිසා තමයි පින්වතුනි අවියායුධ දැල්ලුගොල් වාසවිස අපි අතට ගන්නෙ සතුරා වනසන්න. නමුත් පින්වතුනි, හැබැයි සතුරා ඉන්නේ අප සමගමයි. මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් කිලුට වෙච්ච සිත තමයි පින්වතුනි සැබෑ සතුරා. මේ සතුරාව দমনය කරන්නට නොහැකි වුණොත්, මේ සතුරාව පරාජයට පත් කරන්නට නොහැකි වුණොත්, අන්න එයින් සිද්ධවන්නා වූ ව්‍යසනය ඔය එළියෙන් එන ත්‍රස්තවාදියාගේ ව්‍යසනයට වඩා අතිමහත් බලවත්. ඒ බව ඔබ හැමතිස්සෙම සිහි තබා ගන්නට ඕන. පින්වතුනි, මේ ලෝකයේ මිනිසයන් අපරාධකරුවන් බවට පත් වෙලා ඉන්නේ, යුදවාදී මානසිකත්වයකින් පෙළෙන්නේ මෙන්න මේ Taman අභ්‍යන්තරයේම සිටින සතුරා නිසායි. මේ හඳුනා නොගත් අවබෝධ නොකරපු සිත නිසායි. රාගයෙන්, දේශයෙන්, මෝහෙන් යුක්ත මේ විඥානයේ නැමැති මායя නිසායි. පින්වතුනි, තථාගතයන් වහන්සේගේ මේ ශ්‍රේෂ්ඨ ධර්මීය වෙන් වෙන්නේම මෙන්න මේ සතුරාව පරාජයටපත් කිරීම උදෙසායි. නැත්නම් මේ මායя පරාජයටපත් කිරීමටයි. මේ මාර පරාජය කියන ව්‍යවහාරය ඇතුලේ ප්‍රධාන වශයෙන්ම අදහස් වෙන්නේ මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත පරාජයටපත් කිරීම. සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. මේ විශ්ව ධාතුව තුළ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේම මෙන්න මේ මායя පරාජය කිරීමේ ඒ උතුම් න්‍යාය ධර්මයේ ලෝකයට පෙන්වා දෙන්නටයි. පින්වතුනි, මේ අනවරාග්‍ර සංසාරයේ සත්‍යයේ ඉපදිලා මියගිය අවස්ථා ගණන මෙපමණයි කියලා කියන්න බෑ. එහෙනම් මේ සංසාරේ ඒකායන උරුමය උනේ මරණයයි. අනන්ත කාලයක ඉඳලා මේ සත්‍යය මරණය පසුපසයි හඹා යන්නේ. ගච්ඡanti සබ්බේ මරණං අහංච. සියලු දෙනා මේ මරණයක් කරපින්නාගෙන තමයි මේ සංසාර සාගරය ඇවිදින්නේ. එහෙමනම් පින්වතුනි, මේ මරණය උරුම කරලා දෙන්නේ කවරෙක්ද? මෙන්න මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත. ඒ අර්ථයෙන්ුත් මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් කිලුට වෙච්ච සිතට මායයයි ව්‍යවහාරයක් පවතිනවා. සංයුක්ත නිකායේ රාද සංයුක්තේ මාර කියන සූත්‍රයේ පැහැදිලිව ඒ කාරණාව දැක්වෙනවා. පින්වතුනි, මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත තමයි මේ සියලු ව්‍යසනයන්ගේ වග උත්තර කරුවා වෙන්නේ. සියලු ලෝසතුන් මේ අනන්ත සංසාරේ ඉඳලා දුක් විඳින්නේ මෙන්න මේ සිත দমনය කරගන්නට නොහැකි වෙච්ච නිසායි. පෙර භවයන්හි මේ භවයේදීත් සියලු සතුන් දුක් විඳින්නේ මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත හඳුනා නොගත් නිසායි. එහෙමනම් මෙන්න මේ මායාව හඳුනා ගන්නට යම් දවසක යම් සත්වයකට හැකියාව ලැබෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ පරම ගාම්භීර ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මය අසා අවබෝධ කළ දවසටයි. එතෙක් පින්වතුනි, ඒ පුද්ගලයාගේ සිතේ වහලෙක් වෙලා, ගොදුරක් වෙලා, සිරකරුවෙක් වෙලා ජීවත් වෙන්නේ. ඔබ දැකලා ඇති ඕනෑතරම් සිරකරුවෝ විවිධාකාර අපරාධ සිද්ධ කරලා හිරගෙවල් වල දැන් දුක් විඳිනවා. මොවුන් යකඩ කම්බි වලින්, යකඩ දැල් වලින් ආවරණය කරන ලද හිර කූඩුවක ඉන්නවා වගේ ඔබට පෙනුනට ඇත්තටම ඔවුන් හිර වෙලා ඉන්නේ ඒ හිර කූඩුවේ නෙවෙයි.
ඔවුන් හිර වෙලා ඉන්නේ තමාගේම සිතේ. තමාගේම සිතේ තමයි පින්වතුනි ඔවුන් සිරගත වෙලා ඉන්නේ. යම් දිනක ওই සිරකූඩුවෙන් නිදහස් වෙලා මේ සමාජයට ඔවුන් ආවත් අර සිතේ සිරගත භාවයෙන් මිදෙන්නට නොහැකි වුණොත් නැවතත් ඔවුන්ට උරුම වෙන්නේ ඒ සිරගෙදරම තමයි. පින්වතුනි ඊටත් වඩා අති භයානක සිරගෙවල් මේ ඝෝර කටුක සංසාර දුර්ගය තුල පිහිටා තිබෙනවා. සතර අපාය කියලා කියන්නේම ඒ වගේ මහා සිරගයක්. සතර අපායට කෙනෙක් ඇද වැටුණොත් සමහර විට වසර කෝටි ගාණක් කල්ප ගාණක් යනකම් ඒ සතර අපායේ හිර වෙලා දුක් විඳින්නට සිද්ධ වෙනවා. පින්වතුනි එහෙනම් මෙන්න මේ සිතේ සිරගත භාවයෙන් තමයි මිදෙන්නට ඕන. සිතේ ඔබ සිරකරුවෙක් වෙලා ඉන්නේ, වහලෙක් වෙලා ඉන්නේ, ගොදුරක් වෙලා ඉන්නේ, අතවැසියෙක් වෙලා ඉන්නේ මේ සිතේ ආස්වාදයට මුලා වෙච්ච නිසා. මේ සිත විසින් මවාපාන්නා වූ මේ මායාකාර ආස්වාදයේ වහලෙක් බවට ඔබපත් වෙච්ච නිසායි සිතේ විදානියන් පිළිපදින්නට ඔබට සිද්ධ වෙලා තිබෙන්නේ. සිතේ මේ ප්‍රචණ්ඩ භාවයේ පවතින්නේ රාග දේශ මොහ පවතින තුරු විතරයි. රාග දේශ මොහ යම් මට්ටමකට බලවත්ද ඒ මට්ටමට ඒ සිත ප්‍රචණ්ඩයි. ඒ සිතට නතු වෙන්නට ග්‍රහණය වෙන්නට සිද්ධ වෙනවා. ඒ සිත කියන පදයට නටන්නට සිද්ධ වෙනවා. ඒ සිතට අවශ්‍ය ආකාරයේ සත්‍යාව මෙහෙවන්නට පටන් ගන්නවා. පින්වතුනි මෙන්න මෙතනයි මේ මාර්ග ධර්මයේ ක්‍රියාත්මක වෙන්නේ. ඔබ මේ උතුම් ශ්‍රේෂ්ඨ සද්ධර්මයේ අසා අවබෝධ කළේ නැත්නම් ඔබ තුල සම්මා සතිය ජනිත වුණේ නැත්නම් කිසිදු කලෙක ඔබට මේ සිතේ ස්වභාවය හඳුනා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පින්වතුනි. මියෙනතුරුම ඔය සිතේ වහලෙක් කියලා ඔබට ජීවත් වෙන්නට සිද්ධ වෙනවා. අපි දැකලා තියෙනවා මේ විශේෂයෙන් කලා මාධ්‍ය ඇතුලේ මේ සිතට වහල් වෙන්න කියන කතාව. සිතට වහල් වෙන්න කියලා කියන්නේ සංසාරයේ දුකට වහල් වෙන්න කියන එක. මේ වගේ කතාවක් යමෙක් කියනවා නම් ඒ අය මායාගේම ග්‍රහණයටපත් වෙච්ච මායාගේම දරුවෝ, මායාගේම පුත්තු. පින්වතුනි මේ සිතේ වහල් භාවයෙන් ඔබව මුදවාලන්නටයි ඒ අසමසම විමුක්තිදායකයන්න් වහන්සේ ලෝකයට පහළ වෙන්නේ. ගැලවුම් කරුවාණන් වහන්සේ ලෝකයට පහළ වෙන්නේ. අපි ගැලවීම කියලා වචනයක් භාවිත කරනවා. කුමකින්ද ගැලවෙන්නේ? කාගෙන්ද ගැලවෙන්නේ? පින්වතුනි මේ ගැලවීම ලබන්නේ තමාගේම සිතෙන්. සිතෙන් නිදහස් වීමටයි විමුක්තිය කියන්නේ. විමුක්තිය කියන්නේ නිදහසට. එහෙනම් ඒ නිදහස තමාට අහිමි කරලා තියෙන්නේ කවරෙක්ද? රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිතයි තමාගේම නිදහස තමාට අහිමි කරලා තිබෙන්නේ. පින්වතුනි නුවණැත්තන් විසින් මේ සද්ධර්මය අප්‍රමාදීව අවබෝධ කළ යුතුයි. සියලු ඥානවන්තයන්ට මේ තථාගත ශ්‍රී සද්ධර්මය අවබෝධ කළ හැකි. තමාගේ සිතේ ස්වභාවය හඳුනාගෙන මේ සිතේ රාග දේශ මොහ නසා මේ සිතේ ග්‍රහණයෙන් මිදෙන්නට සියලු ඥානවන්තයන්ට අවස්ථාව තිබෙනවා. ඒකයි තථාගතයන් වහන්සේ දේශනා කළේ පඤ්ඤාවන්ත සයන් ධම්මෝ කියලා. මේ ධර්මයේ ප්‍රඥාවන්තයන්ට කිව්වේ ඒකයි. එහෙනම් ප්‍රඥාව ඇති සියලුම දෙනාට මේ ධර්මය අහලා අවබෝධ කරගෙන මේ සිතේ වහල්භාවයෙන් මිදෙන්නට පුළුවන්කම තිබෙනවා. සිතේ වහල්භාවයෙන් මිදෙන්නට පුළුවන්කම ලැබුණොත් ඔබේ දාට සදාතනික සැනසීම විමුක්තිය උදා කරගන්නවා, නිදහස උදා කරගන්නවා. පින්වතුනි ඒටයි සැබෑ නිදහස කියන්නේ. අපි අද රටේ නිදහස සමරනවා. නමුත් අපිට සිතේ නිදහසක් නැහැ. එහෙමනම් පින්වතුනි නිදහස කියලා කියන්නේ මේ සිතේ වහල්භාවයෙන් මිදෙන එකටයි. සමාජ වහල්භාවයෙන් මිදුනට වැඩක් නැහැ. අපි සිතේ වහලෙක් නම් සිතේ වහල්භාවයට ඔබ නතු වෙලා නම් සිටින්නේ ඔබට සිද්ධ වෙනවා මේ මායාව නැමැති සිතට හැමදාමත් ගැතිකම් කර මේ භයානක ගෝර කටුක සංසාරේ නිසරු සසර කතරේ ඇවිදින්න. ඒ නිසා පින්වතුනි සිතේ වහල්භාවයෙන් මිදෙන්නට උත්සාහ කරන්න. මේ හැම උපමා නිදර්ශනයක් ඇසුරෙන්ම ඔබට මේ ශ්‍රී සද්ධර්මයේ ඔස්සේ පෙන්වලා දෙන්නේ මේ රාග දේශ මොහ සහිත සිත විසින් ඔබට සිදු කර ඇති විනාශය. ඔබට සිදු කරන විනාශය මේ රාග දේශ මොහ සහිත සිතෙන් නිදහස් වෙන්නට නොහැකි වුණොත් ඔබට අත්වන විනාශය. තථාගතයන් වහන්සේට අවශ්‍ය වන්නේ මේ සියලු සත්‍යයන්ව මේ සිතේ වහල්භාවයෙන් මුදවන්නට, මේ මායාවෙන් නිදහස් කරන්නට. ඊටයි උන්වහන්සේ මේ ලෝකයට පහළ වෙන්නේ. එහෙමනම් පින්වතුනි මේ ධර්මය අවබෝධ කරගෙන ඔබ සටන් වදින්න. ඔබ ලෝකයේත් එක්ක කරන සටන අත්හැරලා දාලා ඔබත් එක්කම සටන් කරන්න. ඔබේ සිතත් එක්කම සටන් කරන්න. ඔබේ රාග දේශ මොහයන් එක්ක සටන් කරන්න. එතකොටයි ඔබට සදාතනික ජයග්‍රහණයක් හිමි වෙන්නේ. එතකොටයි ඔබට අර්ථවත් ජයක් ජීවිතයට උරුම වෙන්නේ. අනන්ත සසරේ පටන් අපි යුද වදින්නට ඇති
සතුරන් හා ගැටෙන්නට ඇති, සතුරන් පරාජය කරන්නට ඇති, යුද්ධයන්ගෙන් ජය ලබන්නට ඇති. නමුත් පින්වතුනි, ඒ කිසිදු ජයග්‍රහණයකින් අර්ථයක් උරුම වුණේ නැති නිසාම අදටත් මේ නිසරු සංසාර කතරේ දුක් උරුම සත්‍යයක් විදිහට තාමත් සැරිසරමින් පසු වෙනවා. ඒ නිසාම මේ ලද අති උත්තරීතර මනුෂ්‍ය භවයේදීත් මේ සංසාරේ කරපු මෝඩකමම නැවතත් නොකළ යුතුයි. මේ දීර්ඝතර සසර ගමනේදී මීට පෙරත් අපට සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ ශාසන මුණ ගැහින්නට ඇති. ශ්‍රී සද්ධර්මය අහන්නටත් අවස්ථාව ලැබෙන්නට ඇති. නමුත් ඒ හැම අවස්ථාවකදීම අපි මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත නැමැති මායාවේ ග්‍රහණයට උප්පර වැට්ටියකට අහු වෙලා ඒ අවස්ථාව මගහැරවා ගන්නට ඇති. මේ වටිනා මනුෂ්‍ය භවයේදී රටේ ලෝකයේ ප්‍රශ්න නිසා ඔබ ඒ උතුම් නිවන අහිමි කරගත්තොත් පින්වතුනි, තවත් කල්ප ගානක් යනතුරු සමහර විට නැවත බුදුසසුනක් මුණ නොගැහෙන්නටත් ඉඩ තිබෙනවා. ඒ වගේම මේ අනවරාග්‍ර සංසාරයේ අනන්ත දුක්ඛ ස්කන්ධයකුත් උරුම වෙනවා. අපි දන්නේ නැහැ මරණින් මතු මොන වගේ භවයක් උරුම වේවිද කියලා. ඒ නිසා මරණය තමන්ගේ ජීවිතයට කොයි මොහොතේ ළඟා වේවිද කියලා අපි දන්නේත් නැහැ. ඒ මරණින් පසුව පවතින ජීවිතයේ ස්වභාවය කෙබඳු එකක්ද කියලා අපි දන්නේත් නැහැ පින්වතුනි. මහා භයානක අවිනිශ්චිත ගෝර කටුක සංසාරයක් අප ඉදිරියේ මේ පවතින්නේ. සියල්ල සියලු ආකාරයෙන් දුටුව නිසාම, අවබෝධ කළ යුතු සියලු ධර්මයන් අවබෝධ කළ නිසාම තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ සියලු ලෝසතුන් තමාගේ දරුවන් කියලා හිතාගෙන මහා කරුණාවකින් උන්වහන්සේ අපට පෙන්වා දෙනවා අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං. අප්‍රමාදී වෙලා ඒ අමෘත පදය සාධනය කරගන්න, ඒ අජරාමර නිවනටපත් වෙන්න, අමරණීයත්වයටපත් වෙන්න. එසේ නොවුනොත් පමාදෝ මච්චුනෝ පදං, ප්‍රමාද වුනොත් මේ අවස්ථාව මගහැරවා ගත්තොත් ඔබට සිද්ධ වෙන්නේ හැමදාමත් මේ નિසරු ඝෝර කටුක සංසාරේ මෙරි මෙරි ඉපදෙන්න. පින්වතුනි, මේ අනවරාග්‍ර සංසාර දුකින් අත මිදෙන්නට අදිෂ්ඨානයක් ඇති කරගන්න. සසර ජීවිතයේ ලද හැකි ඉහළම ජය තමාගේම සිත පරාජයටපත් කිරීමයි. අපි හැම මොහොතකම උත්සාහ කරන්නේ අන්‍යයන් හා තරඟ වදින්න, අන්‍යයන්ව පරාජයටපත් කරන්න. නමුත් පින්වතුනි, සැබෑ ජයග්‍රහණය තිබෙන්නේ අන්‍යයන්ව පරාජය කරන තැන නොවේ, මමත්වයේ පරාජයටපත් කිරීම තුල. මේ මමත්වය තමයි ඔබ නොදැක්ක සතුරා. මේ සත්‍යය තුළ මමත්වය නිර්මාණය කරගෙන ඉන්නේ මේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් යුක්ත සිත නැමැති මායя. ඒ නිසා සතුරා ඉන්නේ ඔබට මුවා වෙලා, සතුරා ඉන්නේ ඔබේම සෙවණැල්ල වෙලා. මේ අනුතුර ඔබ හොඳින් තේරුම් ගන්නට ඕන. අපට අපගේ මේ අල්ප ඥානයන්ගෙන් මේ සංසාරයේ මේ ජීවිතයේ අර්ථාර්ථය නියමාකාරයෙන් දකින්නට නොහැකි නිසායි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ලෝකයට පහළ වෙලා අපට ඒ ශ්‍රේෂ්ඨ ධර්මයේ පෙන්වා දෙන්නේ. ඒ නිසා ඒ ධර්මයට අප්‍රමාදීව කන් යොමු කරලා තමාගේ පරම ශාන්තිය සලසා ගැනීම සියලු ඥානවන්තයන්ට පැවරෙන වගකීමක්. මිනිසුන් මේ ආකාරයෙන් ත්‍රස්තවාදීන් බවට පත් වෙලා ඉන්නේ, මේ අපරාධකරුවන් බවට පත් වෙලා ඉන්නේ මේ සිත හඳුනා ගන්නට නොහැකි වෙච්ච නිසායි. ඒ අයගේ සිතේ ගොදුරක් වෙලා අසරණ ලෝක සත්‍යය. ඒ අයට පුළුවන්කමක් ලැබුණේ නැහැ සත්පුරුෂයන් ඇසුරු කරලා සිත පිළිබඳ මේ අභිරහස අනාවරණය කරගන්නට. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ ශාසනයක් තුලදී උන්වහන්සේගේ ධර්මයේ මාසාවන මේ අභිරහස විසඳ ගන්න. එහෙනම් පින්වතුනි, ඔබ කොයිතරම් වාසනාවන්තද? පින්වතුනි, මේ ලෝකේ බොහෝ මිනිස්සුයෝ ඉන්නවා මියන තුරුමත් මේ සිත පිළිබඳ මේ ධර්මයේ තේරුම් ගන්නට නොහැකි, අවස්ථාවක් නොලැබෙන. ඒ අය මොනතරම් අවාසනාවන්තද? ඒ අයට මොනතරම් භයානක සංසාර අන්ධකාරයක් දුරුම වෙන්නේ? ඔවුන් කොයිතරම් අන්ධකාරයක් තුලද ජීවත් වෙන්නේ? ඔවුන්ට සංසාරයේ මොනතරම් දුකක් දුරුම වෙන්නේ? ඒ සත්‍යයේ සාංශාරික ජීවිතය කවදාද කෙලවර වෙන්නේ? අපට මේ අතිශ්‍රේෂ්ඨ ධර්මද්වීපයේ උපත ලබන්නට පුළුවන්කම ලැබිච්ච නිසාම, මේ ශ්‍රේෂ්ඨ සීහල කුලයේ මිනිසෙක් වෙන්නට පුළුවන්කම ලැබුණු නිසාම, ඒ සාංශාරික පුණ්‍ය මහිමේ නිසාම මේ අතිශ්‍රේෂ්ඨ ධර්මය පහසුවෙන්ම ජීවිතයට ළඟා කරගන්නට පුළුවන්කම ලැබුණා. නමුත් අවාසනාවකට මේ ශ්‍රේෂ්ඨ ධර්මයේ වටිනාකම තේරුම් ගන්න බැරි සිංහල බෞද්ධ නමින් පෙනී සිටිනා වූ පිරිසකුත් මේ රටේම ඉන්නවා. ඒ අය ගැන අපට තියෙන්නේ හැබෑවටම අනුකම්පාවක්. නමුත් අපි ප්‍රාර්ථනා කරනවා ඔවුන්ටත් මිත්‍යා දෘෂ්ටික අසත්පුරුෂ අදහස් දුරු කරගෙන ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගන්නට අවකාශ
එළඹේවා කියලා. අප සියලු ලෝ සතුන් නමින් ප්‍රාර්ථනා කරන්නේ මේ ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයම අවබෝධ කරගන්නට අවකාශය ලැබේවා කියලා. පින්වතුනි, සියලු ලෝ සතුන්ට යම් කලයක මේ මහා භයානක ගෝර කටුක සංසාර දුකෙන් අත මිදෙන්නට අවස්ථාවක් එළඹෙන්නේ මේ සිත පිළිබඳ ධර්මය අවබෝධ කරගත් දවසටයි. මේ සිතේ ස්වභාවය අවබෝධ කරගත් දවසටයි. මෙන්න මේ විඥානයේ නැමැති මායාව නිසි ආකාරයෙන් අවබෝධ කරගත් දවසටයි. මේ විඥානියත්, මේ විඥානීය සමුදයත්, මේ විඥානීය නිරෝධයත්, මේ විඥාන නිරෝධ කිරීමේ මාර්ගයත් අවබෝධ කළ දවසටයි. පටිච්ච සමුපාදයට අනුකූලව මේ අවිජ්ජාවේ සිට ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස දක්වා පවතිනා වූ ඒ සියලු ධර්මතා උදාවන ආකාරයත් නිරෝධ වන ආකාරයත් අවබෝධ කිරීමෙන් කෙනෙක්ට පුළුවන්කම ලැබෙනවා මේ භයානක ගෝර කටුක සංසාර දුකෙන් අත මිදෙන්නට. අන්න එදාට පුළුවන්කම ලැබෙනවා මේ රාග දේශ මොහයන්ගෙන් කිලුටටපත් විඥානයේ නැමැති මායාවකින් මිදෙන්නට, නිදහස් වෙන්නට. ඔබ දූරදර්ශීව ඥානවන්තව කටයුතු කරන කෙනෙක් නම් ඔබ දකින්නට ඕන මේ ජීවත් වන සමාජ අවකාශයෙන් පැමිණෙන්නා වූ අනතුරු උපද්‍රවයන්ට වඩා භයානක උපද්‍රවයක් අනතුරක් තමා තුළම පවතින බව. මේ ජීවත් වන සමාජයේ රටේ ලෝකයේ සිටින්නා වූ සතුරන්ට වඩා භයානක සතුරෙක් තමා තුළම සිටින බව. මුලින්ම අපි ඒ අනතුරිනුයි අත මිදෙන්නට ඕන. මේ සිත නැමැති මායාව හඳුනාගෙන මේ සිත නැමැති මායාවෙන් මිදෙන මාර්ගය අවබෝධ කරගන්නට යමෙක් දක්ෂ වුණොත් අන්න එයා තමයි මේ සසරේ භාග්‍යවන්තයෙක් බවට පත් වෙන්නේ. අන්න ඔහු තමයි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සැබෑ බුද්ධ ශ්‍රාවකෙක් බවට පත් වෙන්නේ, බෞද්ධයෙක් බවට පත් වෙන්නේ. එහෙනම් අපි බුද්ධිමත් මිනිස්සු හැටියට කටයුතු කරන්න ඕන. තථාගතයන් වහන්සේගේ බුද්ධ ශ්‍රාවකයෝ හැටියට කටයුතු කරන්න ඕන. උන්වහන්සේ දේශනා කරපු ඒ ශ්‍රේෂ්ඨ සද්ධර්මයට අනුකූලවයි. එතකොටයි ලෝකේ නියම බෞද්ධයෙක් මතුවෙන්නේ. එදාටයි පින්වතුනි මේ රටට බෞද්ධ රටක් කියලා කටක් කරලා කියන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා ඔබ හැබෑවටම මේ උත්තරීතර ශ්‍රී සද්ධර්මයට ගරු කරන පිරිසක් නම්, මේ ශ්‍රේෂ්ඨ සම්බුද්ධ ශාසනය බැබලෙනවාට කැමති පිරිසක් නම් පින්වතුනි, ඔබට කළ හැකි දේ ඔබ කරන්න. ඔබට කළ හැකි දේ අවියායුධ අරගෙන රට ජාතිය ශාසනය රකින්න සටන් වදින එක නෙවෙයි පින්වතුනි. ඔබට කළ හැකි දේ මේ සද්ධර්මයේ නැමැති ආයුධය අරගෙන මායයත් එක්ක සටන් වදින එක. රාග දේශ මොහයෙන් යුක්ත කිලුටු වෙච්ච මෙන්න මේ විඥානික සිතත් එක්ක සටන් වැදීමයි පින්වතුනි කළ යුතු එකම දේ. අන්න එදාටයි ඔබවත් ආරක්ෂා වෙන්නේ, සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා වෙන්නේ. පින්වතුනි, මෙන්න මේ ප්‍රශ්නයත් එක්ක අපට අහන්නට ලැබුණා මෙන්න මෙහෙම දෙයක්. මේ රට බෞද්ධ රටක් නොවේයි කියන කතාවත් ඇතැම් පාලකයන්ගේ මුවින් අපට අහන්නට ලැබුණා. මීට කාලයකට පෙර මේ රට ඇත්තටම පාලනය කරේ ඉන්දික බෞද්ධ පිරිස්, බෞද්ධ පාලකයෝ. මේ ඉතිහාස ප්‍රවෘත්ති අපි පරීක්ෂා කරනකොට අපට පේනවා දීප වංශය, මහා වංශය, චූල වංශය, රාජාවලිය, තූප වංශය, බෝධි වංශය ආදී විවිධාකාර මේ ඉතිහාස ග්‍රන්ථ, මේ රටේ සම්බුද්ධ ශාසනයේ ඉතිහාසය පිළිබඳව ලියවෙච්ච මේ ග්‍රන්ථ පරීක්ෂා කරනකොට අපට පේන කාරණාවක් තිබෙනවා. ඉන්දික හැමදාම මේ රට පාලනය කරලා තියෙන්නේ අතීතයේදී බෞද්ධ පාලකයෝ. බෞද්ධ පාලකයෝ කියන්නේ නාමික බෞද්ධයෝ නෙවෙයි. අවංකවම බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහපු, ඒ ධර්මයට අනුගත වෙච්ච පාලකයෝ තමයි වැඩි වශයෙන්ම මේ රට පාලනය කරලා තියෙන්නේ. අන්න ඒ උතුම් පාලකයෝ මේ රට රාජකීය චත්‍ර නංවලා තමයි බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ ශාසනයට පූජා කළේ. දේවානම්පියතිස්ස රජුරෝ පමණක් 3 වතාවක් මේ රට සේසත් නංවලා සම්බුද්ධ ශාසනය උදෙසා පූජා කරනවා. ඒ වගේම දුටුගැමුණු මහරජතුමාත් මේ රට සම්බුද්ධ ශාසනය උදෙසා පූජා කරනවා. තවත් එබඳුම රජවරුන් කිහිප දෙනෙක්ම මේ ඉතිහාසය තුලදී මේ රට උත්තරීතර වූ සම්මා සම්බුද්ධ ශාසනය උදෙසා පූජා කරනවා. ඉන්දික මේ රට තමයි තථාගතයන් වහන්සේගේ අති ශ්‍රේෂ්ඨ වූ පරම පාරිශුද්ධ සර්වඥ ධාතුන් වහන්සේලා වැඩිම ප්‍රමාණයක් වැඩ සිටින අති උත්තරීතර මහසෑය ස්තූපතර අග්‍ර රජු වැඩ සිටින රට. ඒ වගේම ඉන්දික මේ රට තමයි අති ශ්‍රේෂ්ඨ වූ පරම පාරිශුද්ධ තේරවාදී සද්ධර්මය පවතින බබලන ආරක්ෂා වෙන රට. මේ රට තමයි තථාගතයන් වහන්සේගේ සම්බුද්ධ ශාසනය 5000ක් කල් ආරක්ෂා කරන රට.
එහෙනම් ඉන්දික මේ රට බෞද්ධ රටක් නොවේ කියන කතාව කොමන ආකාරයෙන්වත් ගැළපෙන කතාවක්ද කියලා අපි නුවණින් කල්පනා කරලා බලන්න ඕනේ. ඒ පාලකයන්ගේ තියෙන යම් අඥානකමක් නිසා හරි නොදැනුවත්කමක් නිසා හරි එහෙම නැත්නම් තියෙන අවස්ථාවාදීකමක් නිසා හරි ඒ වගේ දේවල් කිව්වත් රටේ සමස්ත බෞද්ධයන්ට දැක්මක් තිබෙනවා මේ රට කුමන රටක්ද කියන කාරණාව. මේ රට බෞද්ධ රටක් කියන කතාව ඇතුළෙම තියෙන ඉන්දික මොනතරම් සහජීවනයක්ද කල්පනා කරලා බලන්න නුවණින්. අපි මේ පැය දෙක පුරාම සාකච්ඡා කරා බෞද්ධයෙක් කියන්නේ කවුද කියන කාරණාව පිළිබඳව. අපි සාකච්ඡා කළා බෞද්ධයා කියන්නේ අවියාවුද අරගෙන හරබ කරන, තමාට වෛර කරන කෙනාට වෛර කරන, හොලල් කා ගන්න, අන් අයගේ ලේහලන්න උත්සාහ දරන, ව්‍යාපාදයෙන් වෛරයෙන් පෙළෙන කෙනෙක් නොවේයි කියලා. අපි පෙන්වලා දුන්නා මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ සද්ධර්මය අවබෝධ කරන්නේ බෞද්ධයා කියලා කියන්නේ සියලු ලෝසතුන්ට මෛත්‍රියෙන් කරුණාවෙන් සලකන්නා වූ, සියලු ලෝසතුන් කෙරෙහි අවිහිංසාව පතුරවන්නා වූ, සද්ධර්මයෙන් තමාවත් නිවීමට පත් කරගෙන ලෝකයක් නිවන්නා වූ උතුම් සත්පුරුෂයන්ට බව. එහෙමනම් ඉන්දික මේ රට බෞද්ධ රටක් කියලා හඳුන්වනකොටම එතනම තියෙනවා නේද සැනසීම, නිදහස, සතුට, සහජීවනය, සාමය, සමගිය හැම දෙයක්ම ඒ බෞද්ධ රට කියන පදය තුලම තියෙනවා ඉන්දික. මෙන්න මේ ප්‍රශ්නේදී පාලකයාට විතරක් දොස් නගල බෑ. පාලකයා පමණක් නෙවෙයි රටවැසියා යම් අධර්මවාදී ප්‍රවේශයකට පිළිපන්න නිසායි පාලකයා මේ ආකාරයේ දූෂිත අදූරදර්ශී පාලකයෙක් බවට පත් වෙලා ඉන්නේ. ඒ නිසා ඔබ දැන්වත් මේ ව්‍යසනින් මිදෙන්නට ඕන. ඔබ ඔබේ ඥානය අවදි කරගන්න. ඔබ ධර්මයේ තුලට අනුගත වෙන්න. ඔබ මේ ශ්‍රේෂ්ඨ ධර්මයේ පිළිපදින අවබෝධයෙන් යුක්තව මේ ධම්මානුධම්ම ප්‍රතිපත්තිය නිරත වෙන උතුම් සත්පුරුෂයෙක් බවට පත් වෙන්න පින්වතුනි. එදාට මේ සියලු ව්‍යසනයන් අවසන් වෙයි. එදාට මේ රට අතිශය සුඛිත මුදිත රටක් බවට පත් වෙයි. එදාට මේ රට සැනසීමෙන් සතුටෙන් සහජීවනයෙන් පිරුණු රටක් බවට පත් වෙයි. එදාට මේ රට ශ්‍රේෂ්ඨ පරම උත්තරීතර සම්මා සම්බුද්ධ ශාසනය බබලන රටක් බවට පත් වේවි. හැම කළු වලාවකම රිදී ඉරක් තිබෙනවා කියලා කතාවක් තිබෙනවා අපි අතර. මෙන්න මේ ත්‍රස්තවාදී උවදුරු නැමැති කළු වලාව තුලත් අපි මේ පවසපු රිදී ඉර මතු කරගන්නට උත්සාහ කරමු පින්වතුනි. යම් ආකාරයකින් බෞද්ධ ජනතාවක් හැටියට අපට අතපසු වෙච්ච තැන, වැරදිච්ච තැන, මගහැරිච්ච තැනක් තියෙනම් ඥානවන්ත, දූරදර්ශී, උතුම් සත්පුරුෂ මිනිසයන් හැටියට අපි අප්‍රමාදීව අපේ වැරදි නිවැරදි කරගමු. අප්‍රමාදීව අපේ ඥානය අවදි කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සසර දුකිනුත් අත මිදෙන ගමන් සියලු ලෝසතුන්ටත් මේ උත්තරීතර සම්මා සම්බුද්ධ ශාසනයේ පිහිට ලබා ගන්නට, රැකවරණය ලබා ගන්නට පුළුවන් අවකාශයක් නිර්මාණය කරලා තමාටත් ලෝකයාටත් වැඩ ඇති මිනිසෙක් බවට පත් වෙලා තථාගතයන් වහන්සේගේ ඒ උත්තරීතර අවවාදයේ නිසි ආකාරයෙන්ම පිළිපැදලා මෙලොවත් සැපසේ ගත කරලා සියලු දුකිනුත් අත මිදිලා ඒ සදාතනික විමුක්තියට පත්වන්නා වූ උතුම් ආර්ය ශ්‍රාවකයෙක් වෙන්නට සියලු පින්වතුන් අදිස්ථානයක් ඇති කරගන්න. මේ වැඩසටහන පුරාම අපි උත්සාහ කළේ ඔබට ඔබේ බෞද්ධකමත් ආරක්ෂා කරගෙන මේ ලද අති උත්තරීතර මනුෂ්‍ය භවයත් ආරක්ෂා කරගෙන ඒ උත්තරීතර මනුෂ්‍ය භවයෙන් ඉහළම අග්‍රඵලත් නෙලාගෙන මේ උතුම් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කරන නියම ප්‍රතිපදාව පෙන්වලා දෙන්න. එනිසා පින්වතුනි ඔබේ දුවදරුවන්ට පවා මේ පණිවිඩය ලබා දෙන්න. යම් දිනක මේ උතුම් සම්බුද්ධ ශාසනය ආරක්ෂා වෙනවා නම්, මේ ශ්‍රේෂ්ඨ ධර්මය ආරක්ෂා වෙනවා නම් ආරක්ෂා වෙන්නේ පින්වතුනි මේ ශ්‍රේෂ්ඨ ධර්මය තුලින්ම පමණයි. වෙන විසඳුම් ඒ සඳහා නැති බව තරයේ සිහි තබා ගන්න. එහෙමනම් අද දවසේදී අපි මේ ලෝතුරු වරණ තුලින් මේ සද්ධර්මයේ දේශනා කරමින්, සද්ධර්මයේ ශ්‍රවණය කරමින් අප ඔබ රැස් කරගත්තා වූ යම් තාක් කුසල මහිමයක්, පුණ්‍ය මහිමයක් ඇතනම් ඒ සියලු කුසල් පින්දහම් මේ ධර්මයට සවන් දීපු මේ පින්වතුන්ට වගේම මේ රටේ වසන්නා වූ සියලුම ශ්‍රී ලාංකික මිනිසයන්ට, රටවැසියන්ට අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ උත්තරීතර සම්මා සම්බුද්ධ ශාසනය පවතින, ආරක්ෂා වන
මේ උතුම් ලක් දෙරණ තලය ආරක්ෂා කරන්නා වූ සියලුම සම්‍යක් දෘෂ්ටික දිවි දේවතාවුන් වහන්සේලාටද මේ සියලු කුසල් පින් දහම් විහිදී පිතරිය අනුමෝදන් වෙත්වා. ඔබ සියලු දෙනාගේ ජීවිතවල පවතිනා වූ සියලු දුක් ගැට කරදර බාධක අතුරු අන්තරා පොළො පද්‍රව ඒ කර්මයෙන් පැමිණෙනා සියලු දුක් විපත් කායික මානසික පිළිම් පීඩාවන් අසහනයන් දුක් දෝමනස්යන් ලෙඩ රෝග ආබාධ ව්‍යාධි මේ සියල්ලක්ම සහමලින්ම දුරු වියත්වා. සියලු දෙනාගේ යහපත් වූ බලාපොරොත්තු සියල්ලක්ම ඉෂ්ට සාධනීය වෙත්වා. සියලු දෙනාගේ ආයුෂයේ වර්ණයේ සැපේ බලයේ ප්‍රඥාව වැඩෙත්වා. සියලු දෙනාගේ ජීවිත අභිවෘද්ධියටමපත් වෙත්වා. ආලෝකයටමපත් වෙත්වා. පරම සැපතටමපත් වෙත්වා. සියලු දෙනාට මේ ලද පරම දුර්ලභ සම්බුද්ධ ශාසනයේදීම සියලු සංසාර දුකින් අත මුදවන්නා වූ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවී සැනසී දෙසා වදාලා වූ ඒ නිච්ච මංගල පරම සන්තුට්ඨ කේමාති සුන්දර ප්‍රණීත ප්‍රවතර අජරාම රමා මහා නිර්වාණ ශාන්තියම සැනසෙන්නට මේ සියලු කුසල් පින් දහම් ඒකාන්ත වශයෙන් හේතු ආසනා වේවා. හේතු ආසනා වේවා. හේතු ආසනා වේවා. සියලු දෙනාට ඒ අජරාම රමා මහා නිවනම වෙත්වා. සුවපත් වෙත්වා. තෙරුවන් සරණයි. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මං පරන්ති. එත්තාවතා ච අම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවන්තු අන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්න සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිඤ්ඤතු. සියලු දෙනාට රත්නත්‍රය අනන්ත ආශිර්වාදයේම රැකවරණයම වේවා. සියලු දෙනාට අජරාම රමා මහා නිර්වාණ ශාන්තියම වේවා. සුවපත් වෙත්වා. තෙරුවන් සරණයි. එහෙමයි බුද්ධ පුත්‍රයන්න් වහන්සේ ඔබ වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනය චිත්ත ධෛර්යය කාය ශක්තිය නොඅඩුව ලැබෙන්නට කියා ප්‍රාර්ථනා කරනවා. යලිත් අප ලෝතුරු වරණ සදහම් සංවාදය තුල ධර්ම කරුණු විග්‍රහ කරගන්නට බලාපොරොත්තු වෙනවා. සැමට යහපත් සිතුවිලි උදාවන සුන්දර සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. මම ඉන්දික ජයවර්ධන.